හොඳ සාධනාවක් පාත්තා. හොඳයි. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නයිදං අත්ථ කතං බිම්බං නයිදං පරකතං නගං හේතුම් පටිච්ච සම්භූතං හේතු බංගා නිරුච්ඡති. හොඳයි සදාවත් කුසල කාමිතින් මතුනි. අද මේ පුරපසළොස්වක පොය දවසේ මේ ස්ථානයට රාශි වුණේ සම්මා දිට්ඨිය ලබාගෙන අපිට සංසාර දුක්ඛෙන් මිදෙන්න මාර්ගය එලිපිහිලි කරගෙන මේ ගමන අපිට යන්නයි. මේ වෙනකොට මේ ධර්මයේ වැටහිච්ච මනා නුවණින් යුක්ත පිරිසිනා. ඒක නිසා පින්වතුනි අපි සක්කාය දෘෂ්ටිය දුරු කරනවා කියන්නේ සීලබ්බත පරාමාසය නිදිනවා කියන්නේ විචිකිච්ඡාවෙන් ගැලවෙනවා කියන්නේ ආයතන පහින් ගැලවීමයි. ඒකයි සිදු වෙනවා. යම් කෙනෙක් තමන්ගේ ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් ශරීරයෙන් යම් කෙනෙක් ගැලවේද අන්නේ ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් කය ගැලවුණොත් ඒකට කියනවා සක්කාය දෘෂ්ටිය දුරු කළා. සීලබ්බත පරාමාසයෙන් මිදුණා. විචිකිච්ඡාවෙන් ගැලවුණා. සැක නැහැ දැන්. ඒක නිසා ඉතින් මේ වෙනකොට යම් කෙනෙක් මෙතන ඉන්නවා නම් මෙන්න මේ සක්කාය දෘෂ්ටිය දුරු කරපො සීලබ්බත පරාමාසයෙන් මිදිච්ච විචිකිච්ඡාවෙන් ගැලවිච්ච මේ තුන් සංයෝජනෙන් ගැලවිච්ච කෙනෙක් ඉන්නවා නම් එයා ඇත්තටම ආයතන පහෙන් මිදිච්ච කෙනෙක් වෙන්න ඕන. අන්න ආයතන පහෙන් මිදෙනවා. එයා ලෝකෝත්තර ධර්මයක් ලෝකෝත්තර දර්ශනයක එයා වාසය කරනවා. සිත දැකීම කියන්නේ දර්ශනයක්. ඒක නිසා ආයතනයන්ට අනුව කටයුතු කිරීම ඒක දර්ශනයක් නොවේ, එතන ආගමක්. එහෙනම් ආයතන තුලින් නිර්මාණය වෙන්නේ ආගම. සිත දැකීම ආයතන වලට අයිති නැතුව ආයතන වලින් මිදිලා මනාව සිත දකිනවා නම් ඒක දර්ශනයක්. අපේ ඇහැට පේන එකක් දර්ශනයක් නේ. ඒ දර්ශනය නෙමෙයි මේ දර්ශනය. ඇහැට පේන දේ කාටත් පේනවනේ. ಜಾති ආගම් කුලමල ભેද නැතුව කාටත් පේනවා. ඇහැට පේන තැන. මේක එහෙම හැමෝටම පේන්නේ නැහැ. මේ දර්ශනය ආයතනයන්ගේ මිදිච්ච හේතුඵල න්‍යාය ධර්මයක් දකිනවා නම් මේ සිතේ ඒක හම්බෙන්නේ ප්‍රඥාවටයි. ඒක නිසා අපි හොඳට අහලා තියෙනවා විත කල්නුත් කතා කරලා තියෙන දහම් මඩපිණ්ඩික සූත්‍රය එහෙම කතා කරලා තියෙනවා. සලායතන සූත්‍රවල ඉතින් ඔය සූත්‍ර මොනවා ගත්තත් දැන් මේ අපි කියනේව තමයි ඔය කියන්නේ. තව අමුතු සූත්‍ර අපිට
අරගෙන පෙන්වයි කියලා ගන්නෑ මේ කියන ඒවා හැම එකම තියෙන්නේ. මෙච්චර කාල කතා කළේ සූත්‍ර වලට අනුව තමයි. හැබැයි මේ සූත්‍රයේ අනුපිළිවෙල නෙවෙයි අපි ප්‍රායෝගික. ප්‍රායෝගිකයි කියන්නේ මේ දැන් අපේ ළඟ සිදුවෙන මට්ටමින් තමයි අපි කතා කරලා තියෙන්නේ. මොකද අපිට අවශ්‍ය ඒ මට්ටම. අපි සූත්‍රයකට අනුව කතා කරනකොට දන්ත දුරට යනවා. මාර්ගය උපදින්නේ නැහැ. ඒකයි වෙන්නේ. අවිද්‍යාව මොකක්ද? විද්‍යාව මොකක්ද? ඒ සූත්‍රයේ අන්තර්ගත මේ කාරණා අපිට හම්බ වෙන්නේ නැහැ. සූත්‍රය කියනවා අපි. සූත්‍රය අවශ්‍යයි. හැබැයි නෝනින් උතුව මේක මතු කර ගැනීම දක්ෂතාවය ඇති කර ගන්න ඕන. ඉතින් අන්න ඒක නිසා අපි අද උදේත් කතා කළා ඊයේත් කතා කළා දහම් පාඩයක්. ඒකට අනුව තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් දැන් අපිට තේරෙන්න ඕන අපි සෝතාපන්න වෙලා නම් අපි ඒ සෝහම් පලින්න නම් මේ ඇහැට කනට නාසයට දිවට ශරීරය කියන මේ කාරණා පහින් මිදිච්ච කෙනෙක් වෙන්න ඕන. මේකෙන් මිදිලා කියන්නේ ඇහැට රූප පේන්නේ නැහැ කිව්වා කියන කතාව නෙවෙයි. මොකද බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා පවා ඇහෙන් රූප දකිනවා. තාත්තව තාත්ත හැටියටම දකිනවා. අම්මව අම්මා හැටියටම දකිනවා. ඉතින් අන්න ඒක නිසා මේ උතුමන් වහන්සේලා පවා මේ යථාභූත ඥානයේ සත්‍ය දැකලා ලෝකේ වාසය කරනවා. මේ ඇහෙන් මිදෙනවා කියන්නේ ඇහැ යථාභූත ඥානෙ දැක ගැනීම. කන, නාසය, දිව, ශරීරය මේ ආයතන පහ යථාභූතයෙන් දැකලා දැන් මේ අපි හිතු ප්‍රත්‍යක්ෂන ලෝකයේ ස්වභාවයෙන් අපි මිදෙනවා නම් ඒ ප්‍රත්‍යක්ෂන ඇහෙන් මිදෙනවා නම් ඒකට කියනවා සත්කාය දෘෂ්ටි දුරු කරනවා කියලා. පේනවා කියන ධර්මතාවය අපි යථාභූත ඥානෙ දැක ගන්නවා. ඒකයි සිදුවෙන්නේ. ඉතින් මේකත් එක්ක අපි දන්නවා මඩුපිණ්ඩික සූත්‍රය එහෙම ගත්තොත් සලආයතන සූත්‍ර වලක් තියෙනවා. චක්කුම් පටිච්ච රූපේච උපජ්ජි චක්ඛු විඥානං තිංගං සංගති පස්සෝ. අසත් බාහිර රූපය ඒ නිසා හට ගන්නා වූ විඥානය චක්කු විඥානය හේතු කරගෙන මෙන්න මේ ස්පර්ශ ආයතනය හට ගන්නවා. දැන් අපි දන්නවා දැන් මේ ස්පර්ශ ආයතනය කියලා පෙන්වන්නේ කොතනද? මේ සූත්‍ර කියවනකොට අපි තෝර ගන්න ඕන. මේ කතා කරන්නේ විද්‍යාව ගැන නෙවෙයි. මේ කතා කරන්නේ අවිද්‍යාව ගැනයි. මේ අවිද්‍යා භූමියයි මේ බුදුහාමුදුරුවෝ කතා කරන්නේ. තේරුණාද? විද්‍යා භූමිය අපි මතු කර ගන්න ඕන. එහෙනම් අපි දන්නවා මේ චක්කුන් සති රූපං සති කිව්වා නේද? මෙහෙම ගත්තා. ඇස ඇතිකල්ලි, රූපය ඇතිකල්ලි, විඥානය ඇතිකල්ලි ස්පර්ශය හට ගන්නවා. නේද? ඉතින් මෙහෙම කිව්වා ඇත්තටම චක්කුම් පටිච්ච රූපේට උපජ්ජි චක්කු විඥානං කියලා කිව්වා. මේ එකම ධර්මතාවය යන්නේ. අපි මේකෙන් තෝරගන්න ඕන මේ සූත්‍ර කියවනකොට මේ සූත්‍රයේ මේ කතා කරන්නේ අවිද්‍යා භූමිය ගැන. මේ අවිද්‍යා භූමිය ගැන කතා කරනකොට අපි පෙන්නනවා මේ අසත් බාහිර රූපය චක්කු විඥානය කියන මේ ධර්මතාවය හටගෙන නිරුද්ධ වෙනවා. මෙතනින් ආරම්භයක් දෙන්න වෙනවා. මොකද මේක ඇතුළට එන්න ටිකක් අමාරුයි. මේක තෝර ගැනීම අමාරුයි. අමාරු නිසා අපි ලෞකිකත්වයෙන් මේක විස්තර කරගෙන එන්න ඕන. නේද? ඒ එන ගමනේදී තමයි මේ ඔක්කොම යන්න අපි ගැඹුරකට ටික කතා කරන ස්වභාවය ඇති වෙනවා. දැන් අපි ආයතන පහකින් අපි කතා කරනවා එක ආයතනයක් ගැන. නේද? ඇස ගැන. එතකොට ඇස කියන කාරණාව ආයිති වෙන්නේ මේ ඇස මේ ඇහැට යන රූපයක් පේනවනම් ඒ නිසා දැනගැනීමක් විඥානයක් පහළ වෙනවනම් මේ තුන් දෙනාගේ එකතු නිසා ස්පර්ශයක්. ඒ කියන්නේ පේන බවක් එදිලා නම්
නේද? ඒක තමයි අවිද්‍යා සහගත භූමිය. අපි මේ ජීවත් වෙන භූමියේ අපිට රූපයක් පේන හැටි. ඒ රූපේ දැනගන්න හැටි. ඒ රූපේ ගැන විඳින හැටි. ඒ රූපේ හඳුනන හැටි. නේද? ඒ රූපේ කෙරෙහි තණ්හා මාන දිට්ඨි ප්‍රපංච යෙදෙන හැටි. මේක තමයි මේ අවිද්‍යා සහගත භූමිය. එහෙනම් අපි තුල තියෙන මේ වර්තමානයේ තියෙන අවිද්‍යා සහගත භූමිය අපි මනාව හඳුනගෙන සිටිය යුතුයි. මේ අවිද්‍යා සහගත භූමිය අපි හඳුනන්නේ නැත්නම් අපිට කවදාවත් බෑ විද්‍යාව පහළ කරගන්න. ඒකට හේතුව සූත්‍රයේ තියෙන නිසා, ත්‍රිපිටකයේ තියෙන නිසා අපි මේ කියන මේ පරයය අපි අරගන්නවා විද්‍යාව කියලා. සසරෙන් මිදෙන මාර්ගය කියලා. තේරුණා? මේ කාරණා අපි ගන්නවා මේක තමයි සසරෙන් මිදෙන ක්‍රමය. අසත් බාහිර රූපය චක්කු විඥානය නේද? නිසා ස්පර්ශ ආයතනයක් හටගත්තා නේද? ස්පර්ශ ආයතන හේතු කරගෙන මේ වේදනාවක් උපදිනවා, සංඥාවක් උපදිනවා, සංකාරයක් උපදිනවා. මේ නාම රූපයෙන් විඥානයක් හටගෙන තණ්හා මාන දිට්ඨි ප්‍රපංච ඇති වෙනවා. මේ පංච උපාදාන ස්කන්ධය හට ගැනීමයි බුදුරජාණන් වහන්සේ කතා කරන්නේ. මේ පංච උපාදාන ස්කන්ධය ගැන මෙහෙම දැන ගැනීම මේක විද්‍යා භූමිය නෙවෙයි. මේ අවිද්‍යා භූමිය හට ගැනීමයි බුදුහාමුදුරුවෝ මේ කතා කරන්නේ. වෙන මොකුත් නෙවෙයි. එහෙනම් අපි දන්නවා මේ විදිහට ඇහැ කන නාසය දිව ශරීරය මනස කියන මේ ආයතනයන්ගේ හට ගැනීමක් නේද? බුදුරජාණන් වහන්සේ කතා කරනවා අවිද්‍යා සහගත ලෝකයේ පවා හටගන්නේ හේතු ප්‍රත්‍ය. මේ නිසා අපිට මෙවැනි පරිසරයකින් පටිච්ච සමුප්පාද න්‍යාය ධර්මය ගොඩනගනවා. ඔක තමයි වෙන්නේ. දැන් එහෙනම් අපි දන්නවා මේ සූත්‍ර වල කතා කරන මේ චක්කුම් පටිච්ච රූපේට උපජ්ජ චක්කු විඥානං හරි. චක්කු සති රූපං සති චක්කු විඥානං සති කියලා හරි. මොනවා හරි වචන වලින් හරි. සිංහලෙන් අසත් බාහිර රූපේ චක්කු විඥානය කියලා හරි. මොනවානි භාෂාවකින් ඔය විදිහට ඔන්න කාරණා තුන කතා කරනවා නම් මේක නිවන් දකින ධර්මයේ නන්නවෙයි. මේක තමයි මේ වර්තමානයේ අපේ ලෝකේ පරිහරණය කරන හැටි. අපිට ඇහක් තියෙනවා, ඇහැට පේන රූප තියෙනවා. ඒ නිසා ඒක දැනගැනීමක් තියෙනවා. ඒ නිසා ස්පර්ශ ආයතනයක් හටගත්තා. ඒ කියන්නේ විඳිනවා, හඳුනනවා, කල්පනා කරනවා. තණ්හා මාන දිට්ඨි වශයෙන් අපි ඇලෙනවා මේ පංච උපාදාන ස්කන්ධේ හට ගැනීම. ඔන්න දැන් අපිට තේරෙන්න ඕන අපි තුල පංච උපාදාන ස්කන්ධේ හට ගන්න හැටි. පංච උපාදාන ස්කන්ධේ හට ගන්න හැටි දන්නේ නැත්නම් අපිට පංච උපාදාන ස්කන්ධේ නිරෝධය කරනවා කියන කතාවක් ගැන කතාවක් නැහැ. ඒ නිසා අපි සමහරක් අවස්ථාවල පෙන්නනවා අසත් බාහිර රූපයත් මේ තුන්දෙනාගේ නිසා හටගෙන මේක නිරුද්ධ වෙනවා නේද? මොකද මේක රූපයන්තයක් නේද? විදීන් හැඳිනීම් කල්පනා කිරීම දැනගැනීම අනුව තණ්හා මාන දිට්ඨි ඇතිවීම ඒක නාමයන්තයට ඇති වෙන මේ තණ්හා මාන දිට්ඨි ඒක නාමයන්තයයි. විදීන් හැඳිනීම් කල්පනා කිරීම ඒක නාමයේ අන්තයයි. දැන් මේක තමයි පින්වත්නි අපි පරිහරණය කරන ලෝකය. දැන් අපි මෙතන අපි පාරේ මොන හරි රූපයක් දැක්කා. ඇසද රූපයක් දැක්කා නේද? ඒක දැනගත්තා. ඒ තුන්දෙනාගේ විතර ස්පර්ශයක් හටගත්තා. අපි මෙතනට ඇවිල්ලා අන්න ඒ රූපේ ආරම්භය ඒ නාමයේ අන්තය එතන නිරෝධයක් දැක්කේ නෑ නේද? නාමයේ අන්තයට සාපේක්ෂව ඒක ඇත්ත කියන දෘෂ්ටියෙන් අරගෙන මෙහෙilla මිලින් හැඳිනීම් කල්පනා කිරීම අනුව අපි ගැන කතා කරනවා. තණ්හා මාන දිට්ඨි වශයෙන් ඇති වෙනවා. එතෙන්දිත් ඕක සිදු වුණා, මෙතෙන්දිත් සිදු වුණා. ඉතින් මේ වගේ රූපේ අන්තයයි, නාමයේ අන්තයයි මනාව අපි තෝරා බේරා ගන්න ඕන. හැමතිස්සෙම විඥානයක් හටගන්නේ, චක්කු විඥානය හටගන්නේ එක්ක නාමයේ අන්තයට අනුව, එක්ක රූපේ අන්තයට අනුව.
ඒ රූපයන්තයට අනුව හට ගන්නා තැන නාමය අප්‍රකටයි. නාමයන්තයට අනුව හට ගන්නා තැන විඥාණය නාමය අප්‍රකටයි. රූපයන්තයේදී විඥාන හට ගන්නා විඥාණය තැනදී නාමය අප්‍රකටයි. නැතුවා නොවේ. කවදාකවත් නාම රූප දෙකක් නැතුව අපිට කවදාකවත් පංච උපාදාන ස්කන්ධයක් හට ගන්නවා විඥානයක් හට ගන්නවා කියන කතාව සිදු වෙන්නේ නැහැ. තණ්හා මාන දිට්ඨි ප්‍රපංච යෙදෙන්නේ නැහැ. මෙන්න මේ වගේ න්‍යායක ඉන්න අපි නේද? මේ වගේ න්‍යායකින් තමයි අපිට පේන බව ඇති උනේ. මේ බව කියලා දෙන්නේ කවුද? බුදුරජාණන් වහන්සේ. මේක තමයි අවිද්‍යා සහගත භූමිය. තේරුණාද? මේ අවිද්‍යා සහගත භූමියේ ආයතනයන්ගේ හේතුඵල න්‍යායයි මේ. තේරුණාද? ඒක නිසා අපි මේක දැනගන්න කලින් අපි හිතුවා චීන ලෝකයක් ඇහැට පේනවා. චීන ලෝකෙක ඉපදුණා. චීන ලෝකයක් තමයි දැනගන්නේ නේද? දැන් මේක මෙතන නැත්තම් වටාපිට කියලා දැනගන්න බෑනේ කාටවත්. මේ චීන ලෝකෙක තමයි මේක හම්බ වුනේ. ඒ වගේම මේ චීන ලෝකෙක මම ජීවත් වෙනවා. ලෝකෙ තීදී මම මැරලා යනවා. දැන් එහෙනම් අපි ඉපදෙනකොට අපේ අම්මා හිටපු ලෝකෙ තමයි මං ඉපදිලා තියෙන්නේ. තේරුණාද? අම්මගෙන් අහුවොත් කියාවේ මගේ අම්මා ඉති ලෝකෙ තමයි මම මේ ඉන්නේ. දැන් මම ඉපදිලා ටික දවසක් ලොකු මහත් වෙනකොට මම දන්නවා මම ඉපදිලා තියෙන මගේ අම්මා හිටපු ලෝකෙ. මගේ අම්මා හිටපු ලෝකෙ තමයි මගේ අම්මගේ අම්මා හිටියේ. මම කල්පනා කරලා බලනකොට තේරෙනවා මගේ අම්මගේ අම්මා හිටපු ලෝකෙ තමයි ඒ අම්මගේ අම්මා ඉඳලා තියෙන්නේ. කවදාද මේක ඉවර වෙන්නේ? කවදාකවත් ඉවර වෙන්නේ නැහැ. මේක හිතන නිවා කරන්නට බෑ. ඒ නිසා මේ ස්වභාවයට කියනවා මිත්‍යා දෘෂ්ටියක්. ඒ ස්වභාවයට කියනවා මිත්‍යා දෘෂ්ටිය. ඒ වගේ මෙන්න මේක මිත්‍යා දෘෂ්ටියක් මිසක මේක අවිද්‍යාව නෙවෙයි. මේ මිත්‍යා දෘෂ්ටික ලෝකයේ තුලයි පින්තුනි මේ මිත්‍යා දෘෂ්ටික ලෝකයේ තුල මේ ඇහැ කර්මපත්යෙන් හට ගන්නවා නේද? පෙර ඉඳලා එනවා මේ ඇහැ නේද? එතකොට මේ ඇහැ දෙමාපියන් නිසා හටගත්තා. කන බොන ආහාරයෙන් හටගත්තා නේද? මේ අට මරණයෙන් ආවරෙන් හටගෙන තියෙන්නේ මේ ඇහැ කියන විවිධ මත ටිකක් අපේ ළඟ තියෙනවා. මේ මිත්‍යා දෘෂ්ටික අදහස් ටික. ඒක නිසා පංච උපාදාන ස්කන්ධය හටගන්නේ කර්මයකින් නොවේ. පංච උපාදාන ස්කන්ධය හටගන්නේ පංච උපාදාන ස්කන්ධේ පෙර ඉඳලා එනවා නොවේ. එන කර්මයට පනවන්න බෑ පංච උපාදාන ස්කන්ධය. ඒ වගේ මේ පංච උපාදාන ස්කන්ධය කනවන ආරෙන් හටගන්න එකක් නෙවෙයි. තේරුණාද? කර්මයකින් හටගන්න නෙවෙයි. කිසිම න්‍යායකට කිසිම ධර්මතාවයකට අයිති එකක් නෙවෙයි. හේතු නිසා හටගන්න ධර්මයක් තමයි පංච උපාදාන ස්කන්ධ අවස්ථාව. ඔන්න අපි දැනගත්තා මිත්‍යා දෘෂ්ටිය. මිත්‍යා දෘෂ්ටික අවස්ථාවේ තමයි කනබොන දේ නිසා ඇහැ හටගන්නවා නේද? ඇහැට පෙනෙන රූපය කනබොන ආහාරයෙන් හටගන්න ඒවා නේද? එහෙමනේ. මේ විදිහට අපි මිත්‍යා දෘෂ්ටික අදහස් ටික අපි හදාගෙන තියෙනවා නේද? ඒ නිසා අපි කතා කරලා තියෙනවා මීට කලින් මේ පේනවා කියන කාරණා සිදු වෙන්නේ නේද? ප්‍රසාදයන්, ආලෝකයන්, විඥානයන් කියන කාරණා තුනේ එකතුව නිසා පේන බව එදිලා. එතකොට පේනකොට අපිට හම්බ වෙනවා මෙන්න මේ නිමිත්තට අනුව අනිමිත්ත හම්බ වෙනවා. ගස් කොළන්, ඉරහන් තාරකා, මිනිස්සුયો මේ විවිධ දේවල් අපිට හම්බ වෙනවා. මේක පංච උපාදාන ස්කන්ධ අවස්ථාවයි. කෙසේ වෙතත් අපේ ඇහි ප්‍රසාදේ නැත්නම් අපිට පෙනේද නැහැ. අපි ඊට කලින් ඒවා කතා කරලා තියෙනවා. එතකොට මේ ප්‍රසාදේට ආලෝකේ පටිච්ච නුනොත් පෙනේද විඥානේ පහළේද? ඒත් නැහැ. මලකඩේ විඥානේ නැති නිසා පේනවද? ඒත් නැහැ. අන්ධයාට ප්‍රසාදේ නැති නිසා පේනවද? ඒත් නැහැ. අපිට තද අඳුරේ මේ බහුපාණ්ඩ පේනවද? ඒත් නැහැ.
එහෙනම් ඒක නිසා ඇහැක් උපදින්න නම් ප්‍රසාදය ඕන, ඒ වගේම ආලෝකයක් ඕන, ඒ වගේම විඥානයක් ඕන. මේ කාරණා තුනේ එකතුවට පේන බව කියනවා. පේන බව තමයි ස්පර්ශ ආයතනය. මේ පේනවා කියන කාරණාව තුළ කාරණා තුනක් තියෙනවා. ගැඹෙලා. මෙන්න මේ කාරණාව තමයි අවිද්‍යා සහගත භූමිය. ඔන්න දැන් අපි දන්නවා දැන් ඇහැ හේතු ප්‍රත්‍යයෙන් හටගන්නේ. නේද? හේතුඵල ධමයක් තියෙනවා. ඇහැ හේතු ප්‍රත්‍යයෙන් හට. මේක මේ විදිහට දකින්න එක ලෞකික සම්මාදිට්ඨිය. මේ විදිහට දකින්න එක ලෞකික සම්මාදිට්ඨිය. දැන් ඔන්න අපිට ලෞකික සම්මාදිට්ඨියක් හම්බ වුණා. දැන් මිත්‍යා දෘෂ්ටි කියන එක මම ටිකක් පැහැදිලි කළා. මේ ඇතුලින් බණහලා දැන් තේරෙනවනේ. ගොඩක් කාලය ගන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ වගේම දැන් ලෞකික සම්මාදිට්ඨියක් හම්බුණා. ලෞකික සම්මාදිට්ඨිය පවතින්නේ අවිද්‍යාව අවශේෂ කරගෙන. ඒකට කියනවා අවිද්‍යා භූමිය. තේරුණාද? එතන පටිච්චසමුපාද ධර්මයන් පවතින ධර්මයන්. මේකත් එක්ක පින්වතුනි මෙන්න මේ කාරණාව තමයි කියන්නේ චක්කු පටිච්ච රූපේච උප්පජ්ජි චක්කු විඥානං තිංගං සංගති පස්සෝ කියන කාරණාව. නේද? මේක අවිද්‍යා සාගත භූමියයි. දැන් අවිද්‍යා සාගත භූමිය ඔයයන්ට තේරෙනවද? ඕක හරියට දන්නේ නැත්නම් කවදාකවත් මුකුත් කරන්න බෑ. තේරුණා? දැන් මේ පේන බව ඇති වෙලා තියෙන්නේ කනබොන ආහාරය නිසා. ඒ නිසා නෑ. හේතු ප්‍රත්‍ය ධර්මයක්. චක්කුම් පටිච්ච රූපේ උප්පජ්ජි චක්කු විඥාන තිංගං සත්‍යපස්සෝ. මෙන්න අපිට පේන බව හැදිච්ච ඇති. නේද? හේතු තුනක් නිසා ඇහෙන්නේ. හේතු තුනක් නිසා සුවඳ දැනෙන්නේ. නම් මේවා එක එක විස්තර කරලා දීලා තියෙනවා. නේද? ඉතින් ඒක නිසා මේ විස්තර කරලා අපි දුන්නා මේක අවිද්‍යා සහගත භූමියයි. මේක හොඳින් හඳුනා ගන්න. දැන් අවිද්‍යාව හඳුනාගත්තා. දැන් මෙහෙම ඉන්නකොට අපිට අවශ්‍ය වෙනවා විද්‍යා භූමිය. මට ඕන මේවා විස්තර වැඩි කරන්න පුළුවන්. මම ගොඩක් විස්තර වැඩි කරන්නේ නැහැ. ඔයගොල්ලෝ බණ අහලා තියෙනවානේ. දැන් මේ මට්ටමින් කියනකොට තේරෙන්න ඕන. තේරුණාද? ඉතින් ඒ නිසා ගොඩක් අර මේ විස්තර කියනකොටත් ඒක හරියන්නේ නැහැ. නිකන් කාලය යනවා විතරයි. ටික කාලයක් හරි කවන්නේ නේද? සරු පොළේ සරු බීජ වපුර ගත්තාම ඇති. නේද? ඒ නිසා නොතේරෙන කෙනෙක් ඉන්නවා නම් සාකච්ඡා කරලා තව ඒගොල්ලන්ට මේක ලියා ගන්න පුළුවන්. ඉතින් මේකත් එක දැන් ඔන්න අපි හොඳටම තෝරගත්තා මොකද්ද මේ අවිද්‍යාව කියන සූත්‍ර වල පෙන්නන්නේ කියලා. මෙතනින් නිවන කනවන්න බෑ. හේතුව අපි දන්නවා අභිධර්මයේ කියනවා ඇහැ අධ්‍යාත්මිකයි. හොඳද? එතකොට ඇහැට පෙනෙන රූපය බාහිරයි. නේද? දැන් එතකොට මේ අන්ත දෙක නිසායි විඥානය පහළ වෙන්නේ. එහෙනම් මේ පේන ලෝකය අන්ත සහිතයි දෘෂ්ටි සහිතයි. මේ මූලික ආරම්භයක් ලැබෙන්නේ වේදනා සංඥා සංකාර පහළ වෙනවනේ. ඊට පස්සේ තණ්හා මාන දිට්ඨිය ඇති වෙනවනේ. මේ පංච උපාදාන ස්කන්ධේ හට ගැනීමයි මේ තියෙන්නේ. නාම රූප නිසා විඥාණය, මේ නිසා මේ තණ්හා මාන දිට්ඨි. ඉතින් මේකත් එක්ක අපිට තේරෙනවා මේ පංච උපාදාන ස්කන්ධය හට ගන්නවා මේ ඇහැ නිසා හට ගන්නවා, කන නිසා හට ගන්නවා, දිව නාසය කය මේ ආයතන නිසා මේ පංච උපාදාන ස්කන්ධයක් හට ගන්නවා නේද? දැන් අපේ ඇහැට රූපයක් පේනවා. දැන් මේ වටාපත පේනවා. මේක නැහැ කියන්න පුළුවන් කාටවත්? නැහැ කියන්න බෑ. ඉතින් අපි මේ උගන්වලා තියෙනවා නේද? සම්මුතියෙන් අරන් තියෙනවා මේක තියෙන නිසායි අපි දැනගත්තේ. මේක ලෝකේ තියෙන එකක්. එතකොට අපි නිත්‍ය සංඥාවකට යනවා. නේද? මේක තියෙන එකක් නම් අන්ධයාට හම්බ වෙනවද? අන්ධයාට හම්බ වෙන්නේ නැහැ. දැන් ඕගොල්ලෝ මෙතනින් ගියාට පස්සේ හවසට එහෙම ගෙදර වැඩ පොළ කරනකොට ගෙදරට අනුගත වෙලා ඉන්නකොට මේ මගේ අතින් ඉන්න වටාපත මතක් වෙනවද? ඒව මතක් වෙන්නේ නැහැ. නේද? ඒ ගෙදරට අනුගත වෙලා මොන වටාපතක් මතක් වෙනවද නේද? දැන් මම මේකෙන් කිව්වේ දැන් තේරෙනවද
අපේ මේ ඇහැට පේන මේ වස්තුව ලෝකෙ තිබුණ එකක් නෙවෙයි. තිබුණා නම් අන්න ගෙදිසි සිහි කරන්නේ හැබැයි. හාමුදුරනක තිබුණා නේද? අන්න රූපේ අන්තිමට නාමයේ අන්තිමට වැටිලා. ඒ පංච උපාදානස්කන්ධය. තේරුණාද? දැන් මෙතන වටාපතක් කියලා දකිනවා නම් ඒක පංච උපාදානස්කන්ධය. දැන් මේ පංච උපාදානස්කන්ධය හටගන්නේ කොහොමද? චක්කුම් පටිච්ච රූපේච උපජ්ජේ චක්කු විඥානං තින්ගන් පදති කොට්ටෝ. අසත් පහයි රූපයත් විඥානයත් නිසා මේ තුන් දෙනාගේ එකතු වූ නිසායි මේ ස්පර්ශය මේක මේ වටාපත පේන්නේ. ඒ නිසා මේ ගැන විඳලා හඳුන්වලා කල්පනා කරලා තණ්හා මාන දිට්ඨි වශයෙන් බැඳෙන මේ පංච උපාදානස්කන්ධය. මේක හාමුදුරු පාච්චි කරන්නේ. ඒ වුණාට අපාය යන කාරණාව. ඒක නිසා බුදුහාමුදුරුව එහෙන් දැක්ක පංච උපාදානස්කන්ධය නම් තියෙනවා බය වෙන්න එපා. ඒක හැමෝම තමයි. ජීවමාන බුදුහාමුදුරුව දැක්ක පංච උපාදානස්කන්ධය තියෙනවා. ඒක සුගතිගාමී වෙන්නේ. ඒ පංච උපාදානස්කන්ධේ කුසල වෙනවා. නේද? බුදුහාමුදුරුවෝ කෙරෙහි දෙවේශය උපදුනොත් ඒ පේන රූපය අරබය අන්නේ පංච උපාදානස්කන්ධය අරබය හටගත්ත දේ නිසා අපාගත වෙනවා. පංච උපාදානස්කන්ධය මිතුරන් අන්න නිවන් දැක්කා. නේද? ඉතින් මේ කාරණා තුනම මේ අපේ ඇහැරණයි තියෙන්නේ. වෙන කොහොක්වත් නෙවෙයි තියෙන්නේ. මේ පේනවා කියන කාරණාව තුලමයි මේ නිවන තියෙන්නේ. මේක හරි සූක්ෂමයි. නේද? එතකොට දැන් කවුරු හිතනවා මේක මේ කවුරු හරි හදපු එකක්. මේක මේ තල් කොළයල් නීමිට රේන්ද කෑල්ලක් දාලා හදලා තියෙන්නේ. මේ ලෝකෙ තිබුණු එකක් කියලා හිතනවා නම් මේ තියෙන එකක් පේනවා කියලා දකිනවා නම් නේද? ඒක මිත්‍යා දෘෂ්ටිය. මේ හැම දෙයක්ම අපිට ලෝකේ තියෙන වස්තුවක් නෙවෙයි නේද? මේ හැම දෙයක්ම හේතු ප්‍රත්‍යයෙන් හටගන්න ධර්මයක්. පංච උපාදානස්කන්ධේ පවා සංකත ධර්මයක්. හේතු නිසා හටගන්න ධර්මයක්. මේ පංච උපාදානස්කන්ධේ හට ගැනීමට කියනවා අවිද්‍යාව කියලා. පංච උපාදානස්කන්ධේ දකින්න නැති කෙනෙක් ඉන්නවා නම් එයාට කියනවා මෝහ අන්ධකාරයක ඉන්නවා කියලා. මොකද පංච උපාදානස්කන්ධේ නොදකින හඳුරන්නේ නැති කිසිම කෙනෙකුට පංච උපාදානස්කන්ධෙන් මිදෙන්න බෑ. මේ පංච උපාදානස්කන්ධෙන් මිදෙන්න නම් පංච උපාදානස්කන්ධය හඳුනාගත යුතුයි. මේක එහි පස්සිකව දැනගත යුතුයි. සමාතුල පහළ වෙන විදිහටම දැකගත යුතුයි. නැත්නම් හම්බෙන්නේ නැහැ. ඒ නිසා මේ බුදුදහම කියන්නේ කොහොක්වත් නෙමෙයි. මේක ලෝකේ තිබුණ එකක් නේද? මේ බුදු පිළිම වහන්සේලා, චෛත්‍ය රාජයන් වහන්සේලා, බෝ රාජයන් වහන්සේලා ලෝකේ තියෙන ධර්ම ඒවා. අපි දන්නේ නැහැ මෙතනින් අපි ඉන්නේ කොහෙද? මිත්‍යා දෘෂ්ටිය. ඒ ලෝකේ තියෙන එකක් වදින්නේ. අපි වර්තමානයේ පංච උපාදානස්කන්ධය දකින්නේ නැහැ. ලෝකේ තියෙන එක. මේක හේතු ප්‍රත්‍යයෙන් හටගන්න බව මේ පංච උපාදානස්කන්ධය අපි දකින්නේ නැහැ. ලෝකේ තියෙන බෝධහක් දකිනවා නම් අර අනුරාධපුරේ කියන දකින එක ඒක එතන තියෙන එකක් නෑ. එක්ක නාමයන් තිය රූපයන් තියෙන්නේ නේද? අන්න බලන්න ඒ තිබුණ එකක් නම් අපිට හම්බ වෙලා තියෙන්නේ මේකට කියනවා මිත්‍යා දෘෂ්ටියක් කියලා. යම් මේකේ වර්තමානයේ ඇහැට ගැටීම නිසා හට ගන්නවා නම් දකින්නවා නම් බුදුහාමුදුරුවෝ කියපු න්‍යායට අනුව අසත් බාහිර රූපේ චක්කු විඥානයේ නිසා නේද මේක හටගන්නේ. අසත් බාහිර රූපය චක්කු විඥානයේ නිසා හටගන්නේ. මෙන්න ඇයි හේතුඵල න්‍යායක් දකින්නවා. දැන් මලකඳේ ඔය හේතුඵල න්‍යාය කියනවාද? නෑ. ඒ නිසා මලකඳට පේන්නේ නෑ. නේද? මලකඳට ලෝකේ තියෙන දේ හම්බෙලත් නෑ. මලකඳට හේතුඵල න්‍යාය නෑ. හැබැයි දෘෂ්ටිය ඒ තව තැනක ගියා නම් ඒ දෘෂ්ටි සාගතව තව තැනක උප්පත්තියට යනවා. දැන් එන අපිට තේරෙනවා මේ සංසාර චක්‍රේ ගමන් කරන්නේ පංච උපාදාන ස්කන්ධය නොදැක්ක අයයි. බුදු කෙනෙක් ඇවිල්ලා පංච උපාදාන ස්කන්ධය ගැන අපිට කියලා දෙන්නේ. ඊට කලින් කවුරක්වත් මේක ගැන කියන්න ජගතේ නැහැ. ඒකයි ත්‍රිපිටකයේ ඔය කියන්නේ අවිද්‍යාව සහගත භූමියයි. ඒකයි මම කියන්නේ ත්‍රිපිටකයේ අයිතිය අවිද්‍යාවටයි. විද්‍යාවට නෙමෙයි. විද්‍යාව ඊට වැඩි වෙනස්. තේරුණා?
විද්‍යාව තේරුම් ගැනීම ලේසි නෑ. ඒ කියන්නේ පංච උපාදානස්කන්ධයෙන් මිදිච්ච දැන විද්‍යාව. ඒ නිසා මේ පංච උපාදානස්කන්ධය දැන් කාරණා ටිකක් කිව්වා දැන් තේරෙන්න ඕන. නේද? ඊළඟ කාරණාව දැන් අපි මේ පංච උපාදානස්කන්ධේ මිදෙන්න මගක් ඕනේ අපිට. දැන් අපි දන්නවා මේ පංච උපාදානස්කන්ධය දුකමයි. මේ පංච උපාදානස්කන්ධයට අපි ඇල්ලා ඉන්නවා නම් ඒක දුක සමුදයයි. නේද? හැබැයි පංච උපාදානස්කන්ධේ නිරෝධය පනවන්න බෑ. පංච උපාදානස්කන්ධය තුල මාර්ගයක් නැහැ. ඒක තුල ඉන්න කෙනාට මාර්ගයක් නැහැ. නේද? අන්න ඒක නිසා අපි මේ පංච උපාදානස්කන්ධයෙන් බැහැර වුණා කියන්නේ නිරෝධ මාර්ගය හම්බ වෙනවා අපිට. තේරුණා? නිරෝධ මාර්ගය හම්බ වෙනවා. එහෙනම් දැන් අපි දන්නවා පංච උපාදානස්කන්ධය දැන් හඳුනාගත්තා දැන්. හොඳට තේරුණාද ඒක? පංච උපාදානස්කන්ධ කියන අවස්ථාව තමා තුලින් දකින්න ඕන. ඒක තමයි අවිද්‍යාව. අපි අවිද්‍යාවේ ඉන්නවා කියන්නේ සංකිච්ඡේන පංච උපාදානස්කන්ධ දුක්ඛ. පටිච්චසමුප්පාදයේ දේශනා කරලා කියනවා කෙටියෙන් කියනවා නම් මේ පංච උපාදානස්කන්ධය දුකමයි කියලා බුදුහාමුදුරුවෝ පෙන්නනවා. දැන් ඒක නිසා කියනවා රූපේ චන්දරාග විනයෝ නේද? වේදනාවේ චන්දරාග විනයෝ, සංඥාවේ සංඛාරේ විඥානේ චන්දරාග විනයෝ. යම් රූපේ යම් චන්දරාගයක් තියෙනවා නම් ඒක දුරු කරන්න මහන්නේ නේද? වේදනාවට යම් චන්දරාගයක් තියෙනවා නම් ඒක දුරු කරන්න මහන්නේ. ත්‍රිපිටකයේ උච්චර විස්තර කරන්නේ ওই ස්කන්ධ පහමයි. හැබැයි ත්‍රිපිටකයේ විස්තර කරන්නේ පංච උපාදාන ස්කන්ධය ගැනයි. මිදෙන එකක් ගැන ත්‍රිපිටකයේ සඳහන් වෙන්නේ නැහැ. හම්බ වෙන්නේ නැහැ. හැබැයි නැතුව නෙවෙයි. ඒ තුලින් අපි මතු කරගන්න ඕන. ඒක හොඳ ඥානයක් තියෙන්න ඕන. මේකත් එක්ක දැන් අපිට අවශ්‍ය මේ පංච උපාදාන ස්කන්ධයේ තියෙන චන්ද්‍රාගය දුරු කරන්න. ඒ නිසා අපි මේකට ගන්නවා මම කතා කළා අපේ ස්ථානයේ ඊයේ කතා කළා මම පොඩි කතාවක් ගොතා ගන්නවා. මේක ඔයගලන්ට තෝරගන්න. මොකද පංච උපාදාන ස්කන්ධයෙන් මිදීම ඇති කරගන්න. මේ කතාවස්තුවේ තියෙනවා පංච උපාදාන ස්කන්ධ අවස්ථාව. මම ඒක කියලා දෙන්නම්. ඒ වගේ මේ කතාවේ තියෙනවා පංච උපාදානස්කන්ධයෙන් මිදෙන බව. එස්සෙල්ලා කතා කරන්නේ සූත්‍රයට අනුවයි. සූත්‍රයේ තියෙන විදිහට සූත්‍රයේ කියවනකොට ඔයගලන්ට තෝරගන්න පුළුවන් වෙනවන මේ චක්කුම් පටිච්ච රූපේට උපන්නේ චක්කු විඥානං කියන එක ත්‍රිපිටකයේ තියෙනවා. සලආයතන සූත්‍රවල විවිධ සූත්‍රවල තියෙනවා නේද? විවිධාකාරයෙන් මේ ගැන කතා කරනවා. මේ කතා කරන්නේ අවිද්‍යා භූමිය ගැනයි. මිත්‍යා දෘෂ්ටික භූමිය නෙවෙයි ත්‍රිපිටකයේ තියෙන අවිද්‍යා භූමිය ගැන මේ කතා කරන්නේ. අවිද්‍යාව ගැනයි. එහෙනම් අවිද්‍යාව ගැන මේ කතා කරන මේ සූත්‍ර අපි විද්‍යාව පහළ කරගන්නවා. ඒ නිසා බුදුරණාහි කියනවා මහණෙනි මම සෝතාපට්ටි අංග 4ක් ගැන කතා කරනවා කියලා. එකක් කල්යාණ මිත්‍ර සේවනය. එකක් සී සද්ධර්මය. නේද? එකක් යෝනිසෝ මනසිකාරය. එකක් ධම්මාන් ධම්ම ප්‍රතිපදාව. නේද? අන්න මේ කාරණා හතර තමයි ලෝකෝත්තර භූමියට සෝතාපට්ටි ඵලයට පැමිණෙන්න අවශ්‍ය කාරණා හතර. ඔය පංච උපාදානස්කන්ධය ගැන මොන වශයෙන් බෙදලා පෙන්වුවා ගැලවීමක් නම් අපිට සිදු වෙන්නේ නෑ. මොකද නිරෝධයක් පැනවෙන්නේ පනවන්න බෑ. ඒ නිසා නිරෝධයක් පැනවෙන්න නම් නිරෝධයක් දැක ගන්න නම් කුමන නිරෝධයක්ද? අපි ගමුකෝ ඒක හටගෙන නිරුද්ධුණා. නේද? හටගෙන නිරුද්ධුණා. මෙහෙමත් නිරෝධයක් නැතුව නෙවෙයි. ඒකට සීල ආශ්‍රව ධර්ම දුරු කරන්න අපිට ලෝකෝත්තර ප්‍රඥාව පහළ කරගන්න මේ ප්‍රමාණවත් නැහැ. මොකද ඒක හටගෙන නිරුද්ධ වුණාට තව එකක් හට ගන්න නිසා අපිට ඕනේ නිරෝධයක්. එකක් හටගෙන නිරෝධ වෙලා තව එකක් හට ගන්න නිරෝධයක් නෙවෙයි. එහෙම දෙයක් සිදු වුණා අපිට අවශ්‍ය වෙන්නේ නැවත නොඋපදින ධර්මයක්.
අපිට අවශ්‍යයි. මේ චක්කුම් පටිච්ච රූපේච උප්පජ්ජි චක්කු විඥානං තිංගං සංගති පස්සෝ කියන න්‍යාය ආයතන හයෙම ගන්න ඕනේ. මම එකයි කියන්නේ මේ හයම නැවත නූපදින ආකාරයෙන් නිරෝධයක් දකින්න ඕන. නැවත එකක් හටගෙන නිරුදුනාට ආපහු අසත් බාහිර රූපේ චක්කු විඥාන නිසා හටගන්න එකයි වෙන්නේ. කන සද්දයක් විඥානයක් නිසා හට ගැනීමක් සිදු වෙනවා. එක සද්දයක් හටගෙන නිරුදු වුණාට තව එකක් ඇහෙනවනේ. ගැළවිලා නැහැ. ගැළවෙන්නේ නැහැ අපි. අපිට අවශ්‍ය වෙන්නේ නැවත මේ චක්කුම් පටිච්ච රූපේට උප්පජ්ජි චක්කු විඥානං කියන න්‍යාය නැවත නූපදින ආකාරයෙන් නිරෝධයක් දැකීමයි. ඒකයි වෙන්නේ. ඉතින් මම අද දවසේ කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ හටගෙන නිරෝධ වෙන මේ හේතුඵල න්‍යාය මේක නැවත නූපදින ආකාරයෙන්ම නිරෝධ වෙන ධර්මයක් තමයි අපි ග්‍රහණය කර ගන්න ඕන. මට තෝරන්න බෑ, තෝර ගන්න ඕන. මට පුළුවන් කියන්න විතරයි. අපි ගමු මෙහෙම. මගේ ඉතින් හැම දෙයකම තියෙන කුඩා දරුවනේ. මොකද මං තාම කිසි සප්පෙන්නේ නැහැ. ඉතින් මට ඒක අමතක කරන්න බෑ. තේරුණාද? ඉතින් මේ අපි කවුරු ළඟත් එයා ඉන්නවා තාම. එයා නැති වෙලා නැහැ. හොඳද? ඉතින් මෙන්න මේ ධනගාන දරුවා නේද? මේ ධනගාන දරුවා දරුවෙක් ඉන්නවා. ඒ වගේම එතන අම්මා කෙනෙකුත් ඉන්නවා නේද? අපි නිකන් ඒ කතන්දරයක් හදනවා මේ. ඔය ඇත්තට වෙලා තියෙනවා. දැන් මේ ධනගාන දරුවා ඉස්සරහා තියෙන වලක් නේද? මම කතා කරපු දෙයක්. ඒකට මේකේ ලොකු දෙයක් තියෙනවා අපිට ගන්න. ඉස්සරහා වලක් තියෙනවා. ඒ වල ළඟ ධනගාන දරුවෙක් ඉන්නවා. මේ දරුවා අම්මා හරියට නොබල හිටියෝ. අර වල පැත්තට ධනගාගෙන ගියෝ. මේ දරුවා අනේ ඉස්සරහා වලක් තියෙන නතර වෙයිද? කවදාවත් නැහැ. ඇයි එහෙම වෙන්නේ? නතර වෙන්නේ නැත්තේ ඇයි? එයාට වල පෙළිලා නැහැ. තේරුණාද? එයාට වල පෙළිලා නැහැ. දැන් අපි හිතන්නේ කුඩාදරුවට පේනවා කියලා නෙමෙයි. පේනවා කියලා. දැන් ඕගලන්ට හතරෙල්ලේ කන්න පුළුවන්ද? බෑනේ. චූටි කාලේ වුණොත් කොහොමද? තනියම කටේ දානවා. හතරෙල්ලා පේන නිසාද නැති නිසාද? නැති නිසාමයි මේ කන්නේ. නේද? නැති නිසාම කනවා. ඒ වගේ මෙන්න මේ ඉස්සරහ වලක් තියෙනවා මේ දරුවට පේන්නේ නැහැ. දැන් අම්මත් ඔය අහක බලාගෙන නෙමෙයි දැන් ඒක දැකමින් අම්මා කියලා වලේ වැටේද? කවදාවත් අපි ගැඹුරු වලක් කියලා අඩි 20ක විතර නේද? අම්මත් ගිලෝ වලේ වැටේද? කවදාවත් වෙන්නේ නැහැ. ඇයි අම්මා වලේ වැටෙන්නේ නැත්තේ? අම්මට පේනවා. නේද? අම්මට පේනවා. දරුවට පේන්නේ නැහැ. හැබැයි මේ දෙන්නටම ඇස් දෙකක් තියෙනවා. කුමාර වැඩේ. ඇයි දරුවටත් ඇස් තියෙනවා. අම්මටත් ඇස් දෙකක් තියෙනවා. දරුවටත් ඇස් දෙකක් තියෙනවා. හැබැයි දරුවට පේන්නේ නැති නිසා වැටිලා අම්මගේ ඇස් දෙකට පේනවා. ඒක නිසා වැටෙන්නේ නැහැ. අනිතන් දරුවගේ ඇස් දෙක මෝරනවා නැහැ. අම්මගේ ඇස් දෙක මෝරන නිසා පේනවා. ඒක වෙන්නේ නැති. නේද? ඉතින් අන්න ඒක නිසා දැන් ඔන්න අම්මට වලක් පේනවා කියන්නේ. හොඳද? චක්කුම් පටිච්ච රූපේච උප්පජ්ජි චක්කු විඥානං තිංගං සංගති පස්සෝ පස්සපච්චය වේදනා. අම්මා දන්නවා මේකෙන් වැටුනොත් දුක කොච්චරද කියන එක නිකන් දැනෙනව නිකන් හිතට. දැන් නිසා බය වෙනවා. එයා පුළුවන් තරම් ආරක්ෂා වෙන්න ගන්නවා. ඇයි මේක පේන නිසා. දැන් මං අහනවා කුඩා දරුවට පේන්නේ නැහැනේ. මෙයා වැටෙනවා. මෙයාට පුළුවන් ද චක්කුම් පටිච්ච රූපේච උප්පජ්ජි චක්කු විඥානං තිංගං සංගති පස්සෝ කියලා පනවන්න? පස්සපච්චය වේදනා. එයාට පනවන්න බෑ. කුඩා දරුවට බය දන්නවද? වේදනාව මෙච්චරයි කියලා දන්නවද? වැටෙන්න කලින් කිසිවක් දන්නේ නැහැ.
දැන් මෙයාට පැනවිය හැකිද අපිට ඇසට රූපයක් පේනවා කියලා? පනවන්න බෑ. පේනවනම් කවුද අප්පා වැටෙන්නේ? කවුද යන්නේ එහෙම? යන්නේ අඩු ගානේ ඒ දරුවගේ රූපේ ඒ දරුවට පේන්නත් නැහැ. ඇත්ත වශයෙන් විවහාරිත ලෝකේ අපි හිතනවා මේ දරුවට පේනවා කියලා. ඒක කිසි වරදක් නැහැ. ඒක තමයි අවිද්‍ය වඳුර. තේරුණා? ඒක තමයි අවිද්‍යාව කියන්නේ. නේද? දෘෂ්ටි සහගතයි. මිත්‍යා දෘෂ්ටියේ ඉන්නවා. නේද? ඇයි අපි හිතනවා මේ දරුවගේ ඇහැට ලෝකේ පේනවා කියලා. ඒක අපි හිතන දෙයක්. පේන කෙනෙක් එයාගේ මුලාවෙ ඉඳගෙන එයා දරුවගෙන තීරණ අරගෙන. හැබැයි දරුවා තුල ඒ දේ සිදුවෙන්නේ නැහැ මේ නිදසුනට අනුව. මේ පොඩි නිදසුනක් දෙන්නේ මේක තෝරගන්න. වෙන මුකුත් නොවේ. එහෙනම් දරුවට චක්කු විඥානය නැහැ. අම්මට චක්කු විඥානය තියෙනවා. දරුවට චක්කු විඥානය නැති උනේ හඳුනා ගැනීම නැති නිසා. දරුවට හඳුනා ගැනීම ඇති නොඋනේ සංකාරයක් නැති නිසා. වලක් කියන දැන ගැනීම නැති නිසා. ඉස්සරහා වලක් තියනවා කියන දැන ගැනීම නැති නිසා. මේ සංකාරය නැති නිසා හඳුනා ගැනීම නැහැ, දැන ගැනීම නැහැ. ඒ නිසා වේදනා නැහැ, නිසා බය නැහැ. පැන්නවල අනිවාර්යෙන් වැටෙනවා. නේද? දැන් මේකෙන් අපිට තෝරගන්න පුළුවන් මේ දරුවා තුල ඇත්තටම පංච උපාදානස්කන්ධේ තියෙනවද නැද්ද කියන ඔයගලන්ට තීරණයක්. මේක සම්මුති ලෝකයෙන් විසඳන්න පුළුවන් ප්‍රශ්නයක් නෙවෙයි. මේක තමන්ගේ බුද්ධියෙන් විසඳන්න ඕන ප්‍රශ්නයක්. අම්මා ඇයි වලට වැටෙන්නේ නැත්තේ? අම්මට පේනවා අන්න චක්කුම් පටිච්ච රූපේච උප්පද්දේ චක්කු විඥානං තිංගං සංගති පස්සෝ පස්ස පච්චා වේදනා. වැටුනොත් ඇති වෙන වේදනාවේ තරම දන්න නිසා බය වෙනවා. ළඟටවත් යන්නේ නැහැ. වැටක් එහෙම නැත්තම්. බයයි බලන්න ගිහවතේ කියලා. ඒකට බයයි. අන්න අම්මා ළඟ පංච උපාදාන ස්කන්ධය හට ගන්නවා. අපිට මේ දරුවා ඔහේ ගිහිලා වැටෙන්නේ එයාට ඒක පෙවුනේ නැති නිසා. ඒ නිසා දරුවා සම්බන්ධව පින්වතුනි අපිට කියන්න තියෙන යා ප්‍රභාස්වර ලෝකෙක ජීවත් වෙන කෙනෙක්. අම්මගේ මනස ප්‍රභාස්වර නැහැ. ප්‍රභාස්වර නැහැ කියන්නේ අම්මට පංච උපාදාන ස්කන්ධය හට ගන්නවා, දරුවට පංච උපාදාන ස්කන්ධයක් හටගන්නේ නැහැ. මේකටයි අම්මා ප්‍රභාස්වර නැහැ, දරුවා ප්‍රභාස්වරයි කියලා කියන්නේ. මේක තමයි. නේද? එහෙනම් දරුවා ළඟ අවිද්‍යාව තියනවා කියලා අපිට පනවන්න බෑ. අවිද්‍යාව නැත්තම් දරුවා තුල මිත්‍යා දෘෂ්ටිය තියනවා කියලා පනවන්න බෑ. තේරුණාද? හැබැයි අපිට බය නැතුව කියන්න පුළුවන් මේ පොඩි කතන්දරෙත් එක්ක අම්මා ළඟ නම් අවිද්‍යාව තියෙන බව. පංච උපාදානස්කන්ධයේ තියෙන බව. ඒ අවිද්‍යාව අම්මට තේරෙන්නේ පංච උපාදානස්කන්ධය හඳුනාගත්තොත් විතරයි. පංච උපාදානස්කන්ධය හඳුනන්නේ නැති කාටවත් අවිද්‍යා භූමිය හඳුනන්න නම් බැරිය. එයා ඉන්නේ ලෝකේ තියෙන වලක් මට හම්බ වුණා. එවෙලේ හට ගන්න ධර්මයක් නෙමෙයි එයා දකින්නේ. ලෝකේ තියෙන වලක් මට හම්බ වුණා. ලෝකේ තියෙන එකක් ඔක කල්නුත් තිබුණා. දැනුත් තියෙනවා. මගේ අම්මා කිව්වා පොඩි කාලේ ඔහොම වලක් ඔතන තිබුණා කියලා. දැන් මේ ටිකක් ගොඩ වෙලා ඒක. එක ඒවා තමයි මේට වැඩි ගැඹුරුයි කියලා මගේ අම්මා කිව්වා. නේද? ඔය විදිහට විවිධ මතවලින් අපි පංච උපාදානස්කන්ධේ වහ ගන්නවා. පංච උපාදානස්කන්ධේ වැහෙනවා ලෝකේ තියෙන වලක්. කලින් තිබුණ එකක්. අම්මලා ඉන්න කාලේ තිබුණ එකක්. කියන සාස්වත දෘෂ්ටියෙන් ඇත කියන දෘෂ්ටියෙන් පැනවීම නිසා අපිට මිත්‍යා දෘෂ්ටියකට යනවා. දැන් මේ ලෝකයා කොහෙද ජීවත් වෙන්නේ? මිත්‍යා දෘෂ්ටියේ. ලෝකයා දන්නවද අවිද්‍යා භූමිය? දන්නේ නැහැ. හැමෝම මේ අවිද්‍යා භූමිය දන්නේ නැහැ. ඕකේ වෙලා තියෙන්නේ. හැමෝම දන්න භූමිය මොකද්ද? මිත්‍යා දෘෂ්ටිය දන්නවද? ඒත් නැහැ. මම ඉන්නේ මිත්‍යා දෘෂ්ටිය කියලා එකක් දන්නේ නැහැ.
ඔය ඉතින් මම මිනිස්සෙක් කියලා ඔය ජීවත් වෙනවා ඉතින්. ඉංගන ගන්නවා, වීදේවල් කරනවා, ධර්මවල ටිකක් හදාගෙන, ඉවල් දොර හදාගෙන ජීවත් වෙනවා. මිත්‍යා දෘෂ්ටිය දන්නෙත් නැහැ, අවිද්‍යාව දන්නෙත් නැහැ, විද්‍යාව දන්නෙත් නැහැ. මේව දන්නේ නැත්තම් නිවන් දකින්න බෑ. මේ භූමිය හොඳට හඳුනා ගන්න ඕන. ඕකයි වෙන්න ඕන. ඒක නිසා යම් කෙනෙක් ඇති දැන් මේ එහෙම වලක් තිබුණා. දැන් ඒක අනිත්‍ය වෙලානේ. ඉස්සර නම් ගැඹුරුයි, දැන් ඒක ගොඩ වෙලා නේද? අනිත්‍ය වෙලා ඒක. ඉතින් මේ විදිහට විවිධාකාරයෙන් මිත්‍යා දෘෂ්ටිය තුල අනිත්‍ය පනවන්න පුළුවන් දෘෂ්ටි සංගතව. ඒ වගේම පංච උපාදාන ස්කන්ධය තුල අවිද්‍යාව භූමිය තුල මිත්‍යා දෘෂ්ටිය, අවිද්‍යාව තුල අනිත්‍ය පනවන්න පුළුවන්. මේ අසත් බාහිර රූපය චක්කු විඥානයත් නිසා හටගෙන මේ විදිහට දැක්කොත් විතරයි අපිට පංච උපාදාන ස්කන්ධේ හම්බෙන්නේ. මේ න්‍යායයෙන් තමයි බුදුරජාණන් වහන්සේ පංච උපාදාන ස්කන්ධය ගැන කතා කරන්නේ. ඒක පාලි වචනේ මම විතර කියලා ඇති චක්කු පටිච්ච රූපේත උප්පජ්ජ චක්කු විඥානං තිංගං සංගති පස්සෝ පස්සපච්චය වේදනා යං වේදේති යං සංජානාති යං සංජානාති යං විතක්කේති යං විතක්කේති යං පపంచේති. මේක තමයි පංච උපාදානස්කන්ධය. තේරුණා? මෙන්න මේ විදිහට තමයි පංච උපාදානස්කන්ධය හටගන්නේ. එහෙනම් පංච උපාදානස්කන්ධය කියන ධර්මය හේතු ප්‍රත්‍ය ධර්මයක්. පංච උපාදානස්කන්ධයක් හම්බෙන්නේ මට ඇහැකුත් තියෙනවා, ඇහැට පෙනෙන රූපෙකුත් තියෙනවා කියන දැනින් ගත්තොත් ඒක ලෝකෙ තිබුණු දෙයක් නේද? ඇහත් මගේ කයේ තියෙන දෙයක් හැටියට ගත්තොත් කවදාකවත් මිත්‍යා දෘෂ්ටික ලෝකේ ඉන්නා මේවා ඔක්කොම හටගෙන තියෙන්නේ කර්මයෙන්, මේවා හටගෙන තියෙන්නේ කන බොන ආහාරේ, මේවා තමයි අපි අරන් තියෙන්නේ. දැන් එන අපිට තේරෙනවා මේ භූමි දෙකක් ගැන. දැන් මේ භූමි දෙක මම පෙන්නුවා පොඩි ළමයාගේ අම්මගෙන්. පොඩි ළමයාට පුළුවන් නිවන් දකින්න කවදාකවත් බැහැ. ඇයි බැරි? එයා මිත්‍යා දෘෂ්ටිය දන්නේ නැහැ. එයා පංච උපාදාන ස්කන්ධය හඳුනන්නේ නැහැ. එයා තුළ පංච උපාදාන ස්කන්ධේ හේතුඵල න්‍යායක් තියනවාද? පොඩි ළමයා තුළ පංච උපාදානස්කන්ධයේ හේතුඵල ධම නැහැ. චක්කුම් පටිච්ච රූපේච උපජ්ජේ චක්කු විඥානං කියන ධර්මතාවය මේ ළමයා තුළ පවතිනවා කියලා අපිට පනවන්න බෑ. එහෙම තියෙනවනම් අම්ම ගාව තියෙනවා, අම්ම වලේ වැටෙන්නේ දරුවා වලේ වැටෙනවා. දරුවා වලේ වැටෙන්නේ ඇහැට රූපේ හම්බෙච්ච නැති නිසා ඒ දැනගත්තේ නැහැ. ඒ නිසා ස්පර්ශ ආයතනය හටගත්තේ නැහැ. මම මේ කතා කරන්නේ ප්‍රායෝගික පැත්තේ. තේරුණාද? අපේ ඉදිරියදා ප්‍රායෝගික පැත්තෙන් මේ කතා කරන්නේ. අම්මා එතකොට වලේ වැටෙන්නේ නැත්තේ අම්මගේ ඇහැට රූප වල පේනවා. පේන නිසා දැනගන්නවා. ඒ නිසා ස්පර්ශ ආයතනයක් ඇති වෙලා ඒ පස්සපච්ච වේදනා ඇති වෙලා භයක් ඇති වෙලා අම්මා කවදාකවත් ඒ ළඟට වක්ක යන්නේත් නැහැ. දරුවා වයවන්නේ නැහැ. අම්මා එතන ඉන්න නිසා. මෙන්න මේ පංච උපාදාන ස්කන්ධ අවස්ථාව අපි හොඳින් හඳුනා ගන්න ඕන. නේද? දැන් ඔය ටික තේරුණා? තව චුට්ටයි කියන්නේ. වරදන්න නිසා. දැන් ඔන්න මම මිත්‍යා දෘෂ්ටි භූමිය පෙන්නවා. මම අවිද්‍යාව සහගත භූමිය පෙන්වනවා. දැන් පංච උපාදානස්කන්ධය ඇයිති ලෝකෝත්තර භූමියටද නැත්නම් අවිද්‍යාව භූමියටද? අවිද්‍යාව භූමියටයි පංච උපාදානස්කන්ධය ඇයිති. තේරුණාද? එහෙනම් අපිට තේරෙනවා මේ විද්‍යා භූමිය යනු කුමක්ද කියලා බැලුවොත් දැන් අම්මා වලක් අම්මට හම්බ වෙනවනේ නේද? දැන් බලන්න දරුවට වල පෙවුන්නේ නැහැ. අම්මට වල පේනවා නේද? දරුවටත් ඇහැ තිබුණා, අම්මට ඇහැ තිබුණා. හැබැයි දරුවගේ ඇහැට පේන්නේ නැහැ, අම්මගේ ඇහැට පේනවා. අපි බලමු දරුවගේ ඇහැට පෙවුනේ නැත්තේ ඇයි, අම්මගේ ඇහැට පෙවුනේ ඇයි කියන එක තමයි හොයාගන්න ඕනේ. ඊළඟ පියවර නේද? පෙවුනොත් අම්මට පංච උපාදානස්කන්ධය හටගත්තා, දරුවට පංච උපාදානස්කන්ධය පනවන්න බෑ.
චක්කුම් පටිච්ච රූපේට කියන්න බෑ. ඒ බාහිර රූපය ගැටෙන්නේ නැහැ නේ ආද. ගැටලුත් විඥානය අනිවාර්යෙන් පහළ වෙනවානේ. ඒ නිසා චක්කු විඥානය තියනවා කියලා පොඩි ළමයට අපි පනවන්න බෑ. අනිත් ඒවා ටිකත් එහෙම තමයි. අපේ දෘෂ්ටියට සාපේක්ෂවයි අපි දරුවා දිහා බලන්නේ. නේද? මෙතන වටාපතක් තියෙනවා. නේද? මේ වටාපත තියෙන්නේ. මේ වගේ තමයි අර පංච උපාදානස්කන්ධේ චක්කුම් පටිච්ච රූපේ කියන්නේ නේද? ඕගලන්ගේ ඇහැට මේ රූපය ගැටලා දැනගන්නවා වටාපත කියලා. මේ තුන්දෙනාගේ එකතු නිසා ස්පර්ශයක් පේන බවක් එදිලා. මේ අනුව ඒක ලස්සනයි හොඳයි කියලා සැප වේදනාවක් උපන්නා. නේද? මේ අනුව තණ්හාමාන දිට්ඨි හටගත්ත මේ පංච උපාදානස්කන්ධය. නේද? දැන් කුඩා දරුවන්ට මේක හම්බ වෙනවද? හම්බ වෙන්නේ නැහැ. දැන් එතකොට මෙන්න මේ වටාපතක් හම්බුනේ පංච උපාදානස්කන්ධයේනේ. නේද? අස කන රූප දකින දැන් මේ විදිහට අම්මට ලෝකෙ දකින්නේ නේද? ඔය විදිහට නොවේද අම්මට දරුවා හම්බෙන්නේ? පංච උපාදානස්කන්ධ ලෝකෙ නෙවෙයිද? අසත් බාහිර ලෝකයක් චක්කු විඥානයේ නිසා ස්පර්ශායතන නිසා සැප වේදනා උපදින්නේ නැද්ද? ඉතින් මේ වටාපත හම්බුනේ න්‍යායමනේ. අම්මට දරුවෙක් හම්බ වෙලා නේද? ඇහක් කනක් නාසයක් දිවක් ශරීරයක් තියෙන දරුවෙක් හම්බ වෙලා නේද? දැන් එතකොට මේ වටාපත හම්බුණා වගේ තමයි දරුවෙකුත් හම්බුනේ. මේ වටාපත දෙල්ලනවා. දරුවත් ඉතින් දර ගන්නවා එහෙට යනවා මෙහෙට යනවා. නේද? ඉතින් අන්නේ වගේ මේක හොඳට හඳුනා ගන්න මේ අම්මගේ පංච උපාදානස්කන්ධයටයි දරුවා හම්බ වුනේ. දරුවට අම්මා පෙන්නද? ඈ? පෙන්නද? දරුවට අම්මා පෙන්නද නැහැ? ඈ? නෑ නේද? දරුවට අම්මා පෙන්න නැහැ. අම්මා පෙවුනම වල පෙන්න ඕන. නේද? අම්මා කියන්නේ ආදරෙන් සලකන දරක්. එහෙනම් ඉතින් එතෙන්ට යනවා. අර වල පැත්තට හැරෙන්න ඕනේ නැහැ. වල පෙන්න නැති නිසා අපිට කියන්න බෑ දරුවට අම්මා පෙවුනයි කියලා. අම්මට වල පෙවුනද? එහෙනම් දරුවත් පෙන්නලා. නේද? පංච උපාදානස්කන්ධයටයි දරුවා හම්බ වෙන්නේ. මේ අපේ ළඟ තියෙන ගැටේමේ ලියන්නේ. අපේ ළඟ තියෙන අවිද්‍යාව. මේ භූමිය හොඳට තෝරගත්ත තරමට තමයි ඔයගලන්ට පෞරේ කාලේ තුණු ප්‍රශ්නේ දරුවට විඥානේ තියනවද නැද්ද කියන එක. ඒක ඔයගලන්ට බාරයි. මේක ලොකු දර්ශනයක්. මේව මේ ආව ගියාට පොත්පත් බලලා වෛද්‍ය විද්‍යාව හදාරලා ගන්න තීරණ නෙවෙයි. ජ්‍යොතිෂයෙන් කියන පෙරින්දලා එන වාසනාවන්ත ද්‍රව්‍ය පිළිසිතකට ඕව ගන්න බෑ උතරට. ඒ ඇයිද නියත මිත්‍යා දෘෂ්ටිය දහස්. ඒ අනුව බුද්ධ ධර්ම තීරණය කරන්න එපා. මේක විශේෂ ඥානයක්. පුබ්බේ අනුස්සේතු ධම්මේසු. පෙරහර තියෙන්න බෑ මේක. පෙරහර කියන්නේ මොකද්ද? පොළොමේට රූප පේනවා. පොළොමේ ලෝකේ දකිනවා. එයා දන්නේ නැහැනේ. දන්නේ නැති නිසා වැටලා තියෙනවා. එයා දන්නේ නැතියි. පෙරුනේ නැති නිසා. ඕක තේරෙන්නේ නැහැනේ. ඇයි? අම්මගේ හැට පේන නිසා අම්මා හිතන් දරුවට පේනවා. දරුවානේ එයා දන්නේ නැහැනේ. ඒකනේ වැටුනේ. මෙච්චර ඇතුලේ තියෙන ධර්මයක් මතු කරන් තරම් එහෙම කෙනෙකුට හරි අමාරුයි. හොඳද? ඉතින් ඒක නිසා මෙන්න මේ බව තෝරගෙන අපි දැන් දන්නවා අම්මට රූප පේනවා, දරුවට රූප පේන්නේ නැහැ. හැබැයි දෙන්නටම ඇස් තියෙනවා. දැන් අපිට ඔප්පුණාද ඒක? තම තමා තුළින් මං කිව්වට නෙවෙයි. මං කැමති නෑ මං කියන විශ්වාස කරනවා කවුරුහක්. මොකද මාර්ගඵලෙන්නේ නැහැ. නේද? අපි දැන් මෙහෙම බලන්නේ ඇයි? දැන් දරුවට සක්කාය දෘෂ්ටි තියෙනවද? සක්කාල උත්තර වෙන්න ඕන. සැකසයිද තියෙන්න බෑ. දැන් විචිකිච්ඡාව නැති වෙන්න ඕන. ඇයි දරුවට සක්කාය දෘෂ්ටි නැත්තේ? වල පේන්නේ නැති නිසා. අම්මට සක්කාය දෘෂ්ටි තියෙනවද? ඒකනේ අම්ම බය වෙන්නේ. අන්න සක්කාය දෘෂ්ටි කියන්නේ මොකද්ද? පංච උපාදානස්කන්ධය. වෙන මොකුත් නෙවෙයි. තේරුණා? ඒක ඕන පැත්තෙන් කැරගුණා එකම උත්තරේ එන්න ඕන අපිට. තේරුණාද? දැන් එතකොට පොඩි දරුවට මොකද සීලයක් එහෙම රකින්න තියනවද? නෑ නේද? සීලෙකුත් නෑ. නේද? සෝපස් කරගන්න දිවි ලෝකේ යවන්න මම කියලා කෙනෙක් යාද ඉන්නවද? නෑ.
අම්මට ඉන්නවද? අම්මට ඉන්නවා. දැන් එතකොට අම්මට මේ විචිකිච්ඡාව නැද්ද? තියෙනවා. දරුවටත් විචිකිච්ඡාව තියනවද? ලෝකේ සත්‍ය පුද්ගලෙක් ඉන්නවද? ඉස්සරහා වලක් තියනවද? විචිකිච්ඡාව තියනවද? දරුවට මුකුත් නැහැ. ඒ දරුවා හඳුන්වනවා වචනකින් ප්‍රභාස්වරයි කියලා. ප්‍රභාස්වරයි කියවම ඇහැට රූප පේනවා, මනස ප්‍රභාස්වරයි. එහෙම නෙමෙයි. ඇහැ කියන තැන ඉඳන්ම මුකුත් දැකලා නැහැ. ඔක්කොම ප්‍රභාස්වරයි. තේරුණාද? ඔක්කොම ප්‍රභාස්වර ධර්මය. ඉතින් මේකත් එක්ක දැන් ඔන්න අපි ටික ටික මේව කල්පනා කරගෙන යනකොට දැන් අපි කොහිද යන්නේ? සක්කාය දෘෂ්ටි දුරු කරන්න. නේද? දැන් සක්කාය දෘෂ්ටිය පොඩි ළමයට නෑ. සිල්පද පරාමාසී චූටි ළමයට නෑ. දමදාන් දරුවට. නේද? එතකොට විචිකිච්ඡාව යාට නෑ. තිබුණා නම් එයා ඉස්සර වලට වැටෙන්නේ නෑ. අම්මට තමයි මේ ඔක්කොම තියෙන්නේ. අම්මගේ සක්කාය දෘෂ්ටි කියන්නේ ඉස්සරහ වල දකින්න බව. දැන් ඔන්න මේකත් එක්ක අපිට මේ තුන් සංයෝජනේ දුරු කරන්න ඕන. මේක මේ වෙලාවේ දැන් වෙන්න ඕනේ මේ මං කියපු දැනට එනකන් ආපු ටික හරියට පිරිසුදුනා නම් තමාතුලින් මේ වෙලාවේ නොවෙච්ච කෙනෙකුට වෙයි. එච්චරයි කියන්න තියෙන්නේ. ඒක තම තමන්ගේ බුද්ධියට බාර ධර්ම. දෙන්න බෑ මේවා. අපිට දෙන්න පුළුවන් මට්ටම තමයි මේ. ඒක තම තමන්ගේ දක්ෂතාවය. අපිට පුළුවන් මේක ඒක වැඩෙන විදිහට යමක් කියන්න. දැන් මේක භාවනාවක්ද මේ කලේ? නෑ, අවබෝධාත්මක වැඩක්. මංගල කාරණාවල භාවනා කරන්න කියලා තියනවාද? නෑ, මොනවද තියෙන්නේ? ධර්ම සාකච්ඡා, ධර්ම දේශනා, ධර්ම ශ්‍රවණය, යෝනිසෝමනසික නුවණින් බැලීම. මෙන්න මාර්ගඵල වලට එන කාරණා හතර. අපේ අය මාර්ගඵල වලට එන භාවනා කරනවා. දැන් මෙතන මොකද මේ යන්නේ? ධර්ම සාකච්ඡා. තේරුණා? අපි ඕගලන්ට එක සාකච්ඡා කරමින් යනවා. ඒ සාකච්ඡා කරන ඕගලන්ට මේක තේරුණාද කියලා දකිමින් යනවා. ඒතර මට තේරෙනවා මේ ටික තේරුණා. දැන් අනිත් ටිකට එන්න සුදුසුයි. දැන් ඔන්න අපි බලමු. දැන් පොඩි දරුවාට වල හම්බුන්නේ නැත්තේ අම්මට වල හම්බ වෙන්නේ හේතුවක් තියෙනවා. ඒක තමයි අම්මා තුල තියෙනවා වල කියලා දැන ගැනීම. දරුවා තුල නැහැ වල කියන දැන ගැනීම. වලක් තියනවා කියන දැන ගැනීම දරුවා තුල නැහැ. අම්මා තුල දැන ගැනීමක් තියෙනවා වල කියලා. ඒ දැන ගැනීම නෙමෙයි සංකාරය තියෙනවා වල කියන අදහස තියෙනවා. ඒක හඳුනා ගන්නවා. ඒක දැන ගන්නවා. දැන ගන්නවා කියන්නේ විඥාණය. හඳුනා ගන්නවා කියන්නේ සංඥාව. දැන් එතකොට මෙතනින් ඕගොල්ලන් මතු කර ගන්න ඕන නේද? කුඩා දරුවට කවදා හරි වල හම්බ වෙන්නේ ඇහැට පේන නිසාද වල කියන අදහස ආපු දවසට හඳුනන නිසාද දැනගන්න නිසාද වල හම්බ වෙන්නේ? දැන් ඇහැට පේන්න තියනද? ඕගොල්ලන් ඉපදිච්ච දවසේ ඉඳන් කිසිවක් මේ ලෝකේ දැකලා නැහැ. ඕගොල්ලන් හිතියට පොඩි ළමයින්ට පේනවා මටත් පේනවා මේකට පොඩි ළමයින්ට පේනවා ගොල් ඕගොල්ලන්ටවත් ඇහැට හම්බෙලා නැහැ. ඕක වෙලා තියෙන්නේ. පොඩි ළමයාට ඇහැ තියෙනවා පේන්නේ නැහැ. හැබැයි වලක් කියන අදහස ආපු දවසට ඒක හඳුනනවා ඒක දැනගන්නවා. අන්න ඔය ස්වභාවයට කියනවා අවිපඤ්ඤාත්‍ය පනවලා පේනවා කියලා. නිකන් මේ වගේ වස්තුවකටත් ඒක දාලා තියෙන්නේ. මේක නුවණක්. මේක ඥානයක්. නේද? දැන් එතකොට ඕගලන් අර අම්මා ගැන අපි ගවේෂණය කළොත් ඒ අම්මට ඇහැටද දරුවගේ අම්මගේ තියෙනනේ දරුවට ඇස් තියෙන අම්මටත් තියෙනවා. ඕකටද වල හම්බුනේ වල කියන අදහස හඳුනන නිසා දැනගත්ත නිසාද හම්බුනේ. දැනගැනීමක් තියෙන වලක් කියන එනගේ සංකාරය අවශ්‍යයි. අපි අහක බලාගෙන යනවා. පස්සෙන් පස්සට වලක් තියෙන වැටෙනවා. නේද? වලක් කියන අදහස ආවද? නැහැ. ඒ හඳුනා ගැනීම තිබුණාද? නැහැ. දැන ගැනීම තිබුණාද? නැහැ. ඒ නිසයි වැටුනේ. දැන් බලනකොට පොඩි එකාට වෙච්ච දෙයක් වෙලා තියෙනවා.
අර දනගාන දරුවට වෙච්ච දේමයි අම්මටත් වෙලා තියෙන්නේ. හැමතිස්සෙම අපි සංකාරය පහළ වුණොත් මේ සංකාරයේ හඳුනා ගැනීම සහ දැන ගැනීම මතයි අපි යමක් දකින්නේ අහන්නේ දිටිලිට මත්තම් භවිෂ්‍යති නොවේද? දැක්කොත් දැක්කා පමණයි. කියන්නේ ඇහැට නෙමෙයි පේන්න තියෙන්නේ. මේක චිත්ත සාක්ෂිකයන්ගේ හේතුඵල න්‍යායක්. මේක තමයි විද්‍යාව. මෙහෙම දැක්කොත් නේද? මෙහෙම දැක්කොත් අම්මා මේක චිත්ත ධර්මයක් කියලා. ඇහැට නොපෙනෙන එකක්. ඇහැට පේන එකක් නෙවෙයි. මේක චිත්ත වල කියලා දැනගන්නා අදහස හඳුනන බව දැනගන්නා බව නේද මේ තියෙන්නේ. බලන්න ඔයගොල්ලෝ මේ ලෝකේ දේවල් හඳුනනවා දැනගන්නවා. මොකක්ද දැනගන්නේ? සංඛාරය. ඔය ස්වභාවය තමයි ඔයගොල්ලෝ පේනවා කියලා කියන්නේ. මෙන්න ඇහි යථාභූත ඥානය. ඇහැ යථාර්ථවාදීව දකිනවා කියන්නේ ඒකයි. ලෝකෝත්තර ප්‍රඥාවෙන් ඇහැ දකිනවා කියන්නේ ඕකයි. අන්න මායාවේ ඇහෙන් ඕගොල්ලෝ මිදෙනවා. ඝන සංඥාවෙන් මිදෙනවා. අන්න අවිද්‍යා සහගත භූමියේ තිබුණු චක්කුම් පටිච්ච රූපේච උප්පජ්ජි චක්කු විඥානං තිංගං සංගති පස්සෝ කියන ධර්මතාවයේ නිරෝධය. මේකයි අල්ලන්තෝ. ඒක නිරෝධ වුණා මිසක ඕගලන්ට ලෝකේ නොපෙනී තිබුණේ නැහැ. ලෝකේ දකින්න යථාර්ථය දැක්කා. ඒ දහම් ඇස පහළ වුණා. ඒ විද්‍යා ඇස පහළ වුණා. ඒ ප්‍රඥා ඇස පහළ වුණා. මිසක වල නොපෙනී තියන්නේ නැහැ. මේ ලෝකයේ මෙහෙම පේනවා. යටිකුරු වෙච්ච දේ උඩුකුරු වෙනවා. අන්න ඕගොල්ලන් අර අසත් බාහිර රූපය චක්කු විඥානයත් ඒ නිසාට පංච උපාදාන ස්කන්ධේ විදෙනවා. අන්න පංච උපාදාන ස්කන්ධේ මිදිච්ච කෙනෙක් තමයි මාර්ග සත්‍යයේ ඉන්නේ. අන්න යා දුක දැක්කා. දුක සමුදය දැක්කා. නිරෝධය දැක්කා. මාර්ගය දැක්කා. තේරුණාද? මෙතනට එන්න පුළුවන් නම් නේද? මෙතනට එන්න පුළුවන් නම් අන්න අම්මට නිවන් දකින්න පුළුවන්. දරුවට කවදාවත් නිවන් දකින්න නම් බැරිය. ඒ නිසා විඥානෙ උපදින්න නැත්නම් යා රහත් වෙලා බිමුණම් පානවද කියලා අහන්න දෙයක් නැහැ. මගෙන් කොහොමවත් අහලා තියෙනවා. පොඩි ළමයට විඥානය නැත්නම් යා රහත් යා නැවත උපදින්නේ නැද්ද කියලා අහනවා. තේරුණාද? එහෙනම් අපිට තේරෙනවා මේ නියත සම්බෝධි පරායන කියන්නේ ගොඩාක් ප්‍රශ්න ලියනවා කියලා හරියට මේක බැලුවොත් නුවණින් බැලුවොත් Taman නුවණින් බලන්න ඕනේ. මං වචනින් කියනකොට වැඩිය ඔයගොල්ලෝ බුද්ධියෙන් දකිනකොට ගොඩක් ප්‍රශ්න විසදෙනවා. ඒක නිසා දැන් අපිට තේරෙනවා අම්මා ලෝකේ තියෙන වලක් ඇහැට පේන වලක් නෙමෙයි දකින්නේ වල කියලා හිතන ඒ අදහස සංඛාරයට අනුව හඳුනනවා. මෙන්න දැනගන්නවා. මේකට කියනවා මට වලක් පේනවා. මම වල දැනගත්තා. මම මෙතන වලක් බව හඳුනාගත්තා. ওই වචනේ පාවිච්චි කරා. නේද? ඕවා හේතු කරගෙන අවිද්‍යාව ඉන්න කෙනෙක් කියනවා මට වල පේනවා ඇහැට. එහෙම කියන්නේ. ඒ නිසා මේ ඇහෙන් මිදෙන්න ඇහෙන් මිදිලා මේ සිදුවෙන හේතුඵල න්‍යාය අල්ලගන්නට මෙන්න අපි ඕලාරික මට්ටමින් ගැලවෙනවා චිත්ත මට්ටමට යනවා. අන්න චිත්තේ නියති ලෝකේ සිතින්ම ලෝකේ හදනවා. චක්කුම් පටිච්ච රූපේච උප්පජ්ජි චක්කු විඥානං තිංගං සංගති පස්සෝ කියන තැන ඇහැ ආධ්‍යාත්මිකයි පේන බල බාහිරයි. අන්න සියලු අන්ත දෘෂ්ටි වලින් එහා මිදෙනවා. ඇහැට පේන බල ඊයේ තිබුණා දැනුත් තියෙනවා හෙටත් තියෙනවා. සියලු අන්ත දෘෂ්ටි ටික පැන වෙනවා. එතන වලක් තියනවා කියලා ගැනීම දෘෂ්ටිය ඒක අතීත අනාගත හෝ නාම රූප වශයෙන් හෝ ආධ්‍යාත්මික බාහිර වශයෙන් හෝ පනවනවා නම් ඒක අන්තය. දැන් මේ කොහෙද තියෙන්නේ මේක? එහි පස්සික මේ ධර්මය තමා තුලින් දකින්න මේක. එහෙනම් අද දවසේ ඕගොල්ලන්ගේ යථාභූත ඥානෙ විත්තේ සත්‍ය ඥානය ඇහි ඇත්ත දකින්න නම් කුච්චි ඥානෙ මේ වගේ ගවේෂණයක් කරන්න. ඔය වගේ උපමාවක් හදාගෙන
මේ වගේ උපමාවක් හදාගෙන මේක ගවේෂණය කරන්න. අම්මා කවදාකවත් පොඩි ළමයා වගේම කවදාකවත් ඇහැට වලක් නම් දැකලා නැහැ. මේ චක්කුම් පටිච්ච රූපේත උපද්දි චක්කු ඥාන කියන්නේ අවිද්‍යා භූමියයි. මේක චිත්තයිසික වශයෙන් දකිනවා නම් මේක විද්‍යාවයි. මේක තමයි ඇහි ධම්මස. මේකයි. ඉතින් අන්න ඒක නිසා මෙන්න මෙතෙන්ට එන්න පුළුවන් නම් ඕගලන්ට එවෙලේ හටගෙන එවෙලේ නිරුද්ධ වෙන සිතක් හම්බ වෙනවා. තේරුණාද? ඒ නිසා ඇහැ නිට්ටියද අනිත්‍යද? ඇහැ අනිත්‍යයි. ඇහැ දුකද සැපද? දුකයි. ඇහැ ආත්මද අනාත්මද? අනාත්මයි. ඔය බලන්න යන්න එපා. ඇහැ අනිත්‍ය අනිත්‍යයි කිය. මේක ප්‍රත්‍යක්ෂ වෙන ධර්මයක්. අනිත්‍ය දුක්ඛ අනාත්ම කිය. වචනේ සිහි කරන එකක් නෙවෙයි. මේ දර්ශනයට පත් වෙනකොට මේ වගේ කල්පනා කරන භාවනා ගන්න එපා. මේ විදිහ නුවණින් බලන්න. යෝනිසෝමනසිකාරය. බුදුදහමට අයිති සෝතාපට්ටි අංග 4යි මම මේ කිව්වේ. සීසත් ධර්මයේ ලැබෙනවා. කල්යන් හිත සේවනයේ ලැබිලා තියෙනවා. මේක වඩනකොටම යෝනිසෝමනසිකාරය යෙදෙනවා. යෙදුණා දැන් මේ හැමෝටම. මේක තේරෙන කෙනෙක් කියනවා යාට යෝනිසෝමනසිකාරය යෙදුණා. ඒ වෙලේ මෙයා ධම්මං ධම්පටිපදාව ඉන්නවා. මේ හතර මේ දැන් වෙන නිසා මේ දේශනාව අවසානයේ සෝහම වෙන්න ඔය හතර සම්පූර්ණ වෙච්ච කෙනෙක්. ඔච්චරයි කියන්නේ මට දෙන්න බෑ. ඒක තමා තුලින් තමන්ගේ බුද්ධියෙන් වෙන්න ඕන වෙලා. ඉතින් මේ විදිහට අපිට මේක දකින්න පුළුවන් අන්න සක්කාය දෘෂ්ටිය දුර වෙනවා. එළිය වලක් තියනවා කියන කතාව නැති වෙනවා චේතනාව දකිනවා. අන්න සීලබ්බත පරාමාසය ගැලවෙනවා. අන්න විචිකිච්ඡාව සැකේ දුර වෙනවා. අන්න අනිත්‍ය දුක්ඛ අනාත්ම වූ ශාසනය දකිනවා. ප්‍රථම බුද්ධ ශ්‍රාවකෙක් දෙගන්නට යනවා. ඔබටත් අයිති ප්‍රථම බුද්ධ ශ්‍රාවකයා. අඤ්ඤා කොණ්ඩන්ද විතරක් නෙවෙයි ඔබත් ධර්මයේ කවදාකවත් අහලා නැත්නම් ඔබට මේ වෙලාව නම් සෝහම් ඵලය ලැබෙන්නේ ඔබත් මේ බුද්ධ ශාසනයේ ප්‍රථම බුද්ධ ශ්‍රාවකයාමම. අඤ්ඤා කොණ්ඩන්ද විතරක් නෙවෙයි. මේකටපත් වෙන්නේ කවදාද? එදාට ප්‍රථම බුද්ධ ශ්‍රාවකයා. තෙරුවන් සරණ ගිය. අන්න බුදුන් සරණ යනවා, දහම් සරණ යනවා, සංඝුන් සරණ යනවා අපි. තෙරුවන් සරණ ගියා. නේද? ඉතින් අන්න ඒ වගේ මෙන්න මේ වගේ කතන්දරයක් අපි තුල තියෙනවා. තේරුණාද? මේක ලියා ගන්න බලන්න. මේ නුවණ ඇති වුණොත් පින්වතුනි අපිට පුළුවන් මේ සංසාර දුකින් මිදෙන්න. සසර යනු ඔන්නෝයි කියපු න්‍යායයි. ඇහැට පේ රූපයක් පේන තැන නෙමේ සසර තියෙන්නේ. ඒක බොරුව. විඥානයේ මායාව. සිත දකින්නේ චිත්තම් පඤ්ඤන්ද භාවයන් ප්‍රඥාවයි. මේ වෙන සිදුවීම. තේරුණා? විඥානයේ සංඥාව මේ රූපය මේ හැමදේම රූපේ පේන පිට. වලක් කියලා හිතන තැන වලක් චේතනාව සංකාරය. මේ සංකාරය හඳුනනවා. නේද? කවදාකවත් ඇහැට පේන තැනින් සංඥාව එදිලා නැහැ. විඥානේ පහළ වෙලා නැහැ. ඇහැට පේන තැන. චක්කුම් පටිච්ච රූපේ උප්පජ්ජ චක්කු ඥාන කියන්නේ අවිද්‍යාව, මෝඩකම. මේ විද්‍යාව නොදන්න මෝඩකමයි. ඒ නිසා කෙනෙකුට කෙලෙස් මේ අපි හම්බෙලා තියෙන්නේම ඇහැට පේන තැනින් නෙවෙයි. මේක ඔබේ බුද්ධියට බාරයි කල්පනා කරලා මතු කරගන්න. මේක හම්බ වුණොත් සක්කාය දෘෂ්ටිය කැඩෙනවා, සීලපත පරාමාසය දුර වෙනවා, විචිකිච්ඡාව නැති වෙලා යනවා. තුන් සංයෝජනෙ දුරු කරනවා. ඉතින් මෙතෙන්ට විතරයි මට ගෙන්න පුළුවන්. ඊටු ටික තමන් කරන ගමන් ප්‍රශ්නයක් ආවොත් විතරක් අපිට විසඳන්න පුළුවන්. මොකද එතනින් එහාට ප්‍රශ්න විසඳෙන්න එක සුදුසු නැහැ. ඒ ප්‍රශ්න විසඳ ගන්නව තමන් එතනත් මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ප්‍රශ්නේ දැන් සාකච්ඡා කරන්න පුළුවන්. ලියලා දෙන්න පුළුවන්. එහෙම. ඉතින් මෙන්න මෙතන ලියලා ගන්න බලන්න. දැන් අපි පිරිසුදුව අනුපුබ්බ කිරියා අනුපිළිවෙලට ඕගලන් අපි මේ සෝතාපට්ටි ඵලයට එන්නේ මොන වගේ පසුබිමකින්ද මොන වගේ දර්ශනයක්ද මොන වගේ නුවණක්ද කියන එකයි. ඉතින් මෙන්න මෙතන තමයි සම්මා දිට්ඨි නුවණ පහළ වෙන්නේ. දුක
දුක්ඛ සමුදය නිරෝධ මාර්ගය හම්බුන සම්මාදිට්ඨිය. ඒ නිසා වස්තුකාමෙන් මිදුණා. අන්න නෛෂ්ක්‍රම්‍ය සිදුණා. අව්‍යාපාද අවිහිංසා. අන්න දැන් සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීවය දෙනවා. නේද? මුළු මාර්ගාංග 8 මෙන්න. දැන් ඔබ මේ මාර්ගාංග වල හැසිරලා නුවණින් යුතුව ඔබ වීර්යයෙන් යුතුව සතියෙන් යුතුව කටයුතු කරන්න. සිත දිහා මනාව සිහියෙන් ඉන්නකොට සම්මා සමාධිය මතුවේ. ඔබට සමාධිය ඇති වෙන්නේ. සමාධිය ඇති වෙන්න මනාව මේක ඔබේ පිහිටීම. මෙහි ඇතහැරිලා මේ පංචායතනෙටම කිසිවක් හම්බෙලා නැති බව. පහ වහලා එකක් දිහා බලනකොට ඉන්නවත් එකම දේ කියන්නේ කතා කරන්නේ. එක පැති වලින් කියනවා. එච්චර. මුළු ත්‍රිපිටකයේම තියෙන එකම මාර්ගය. එක න්‍යායවලින් මම කතා කළා නෑ. කතා මාර්ගයේ වශයෙන් තියෙන එකම තමයි. වෙන මොකුත් නෑ. ඉතින් අන්න ඒක නිසා මෙතන නිසකව අපි යම් කවුරුහරි කටයුතු කරනවා. අන්න සීල විසුද්ධිය, චිත්ත විසුද්ධිය, කාංකා විතරණ විසුද්ධිය, දෘෂ්ටි විසුද්ධිය, ඥාන දර්ශන විසුද්ධිය නේද? මග්ගා ඥාන දර්ශන විසුද්ධිය නේද? ඥාන විසුද්ධිය හතර තියෙන්නේ. මේ විසුද්ධි හතර පිරිසුදු වෙනවා. මාර්ගය පිරිසුදු වෙනවා. ඉතින් මෙතෙන්ට එන්න බලන්න. ඉතින් අඩු ගානේ මේ ජීවිතයේදී මෙන්න මේ සෝතාපට්ටි ඵලයවත් ලබා ගන්නට මෙවැනි ඥානකින් යුතුව ලෝකේ වාසය කරන්න පුළුවන් නම් බුදුහාමුදුරු කියනවා හරියට අර මහමූදට අර ඊතන ගහ දාලා ඉස්සුවාම ඊතන ගහේ තියෙන ජල බිඳු 2-3යි. මහමූදේ කොච්චර ජලයේ තියනද? මහන්නේ මේ සෝහම් පුගුල් නැති කරපු දුක සතර මහා සාගරේ දුක වගේ කියනවා. ජලයේ වගේ කියනවා. නැති කරපු දුක. එයාට නැති කරන්න තියෙන දුක මේ ඊතන ගහේ තියෙන ජල බිඳු 2-3 වගේ කියනවා. සිත කොහොමත් හටගෙන නිරුද්ධ වෙනවා. සිත ග්‍රහණය කරගන්න, සිත ප්‍රඥාවට ගෝචර කරගන්න නේද? දැන් ඒතර වල පේන්නේ වගේ නේද? වල ගැන හිතුවේ වල කියන අදහසනේ. ඒක හඳුනනවා දැනගන්නවා නේද? ඉතින් මෙන්න මේ කාරණාව වගේ තමයි ඔබට ඔබේ රූපයක් හම්බෙන්නේ. වලේ අදහස ආවා. මේ මගේ අත, මේ මගේ ඇඟ කියන අදහසත් එක්ක හඳුනනවා දැනගන්නවා. අපි දැන් අපේ ඇහැට පේනවා කියලා. ඇහැට පේලා නැහැ කවදාවත්. ඒ නිසා කුඩා දරුවට ඇහැට රූප පේනවා කොච්චර මෝඩද මිනිස්සු. මේ දර්ශන ඥාණයෙන් ඇතියි කියනවා. මේ අපිට පේන ඇහැට රූප දරුවට පේන්නේ නැහැ. දරුවට පේනවා. නේද? දැන් ඒකට බලන්න මේ අවිද්‍යා භූමිය කියන්නේ නේද? අපි හැමෝම ජීවත් වෙන්නේ මේ අවිද්‍යා භූමිය. මේ විද්‍යා භූමියට આવොත් කොච්චර වාසනාවන්තද? කොච්චර සැනසීමක් ලැබෙයිද ඔයගලන්ට? කොච්චර කායික මානසික සුවය දැනෙයිද? ඉතින් මෙන්න මේ පිරිසුදුව මේ වගේ මාර්ගයක් මතු කරගෙන අපිට ඉන්න පුළුවන් නම් මේ නුවණින් යුතුව භාවනා කරන්න යන්න එපා. යෝනිසෝ මනසිකාරයේ ඉන්න. මේක දැකලා නුවණින් යුතුව වාසය කරන්න. සති සම්පජන්න වෙන්න. සතිය කියන්නේ සිහිය. ඇහැට පේනවා නොවේ. මෙන්න පේන විදිය මෙහෙමයි කියලා දැකලා තිංගම් සංගති පස්සෝ කියන පංච මාර බලය දුරු කරන්න. ඇස කන නාසය දිව ශරීරය නැමැති පංච මාරයෙන් ගැලවෙන්න. පංච මාරෝ චිනෝ නාතෝ පත්තෝ සම්බෝධි උත්තම. මේ පංච මාර පරාජය කරන්න. මාරය කියන්නේ කවුද? ලෝක යකෙක්ද? මාරය ඉන්න ඔයගල හැමෝම ළඟ. චක්කුම් පටිච්ච රූපේත උපද්දී චක්කු ඥාන කියන්නේ මාරයා. වෙන කවුරක්වත් නෙවෙයි. ඇහැට රූපයක් පේනවනම් ඒ නිසා ඒ කර්ම විඥානයක් හට ගන්නවනම් ඒක ඇත කියන දෘෂ්ටියෙන් පනවනනේ ඇහැට පේන රූපේ තියනවා කියලා ගන්නෙ. අන්න අවිද්‍යාව. ඇහක් තියෙනවා ඇහැට පේන රූපයක් තියෙනවා ඒ ගැන හිතන මම කියලා කෙනෙකුත් තියෙනවා. ඔන්න මාරයා. පරිණිමිතේ හොයන වසවර්තියක් හොයන්න එපා. වසවර්ති ඉන්නේ. වසවර්ති මාරයා
වසවති මාර්ග වසවති මේ දිවි ලෝක කොහෙද තියෙන්නේ? මේ තියෙන චක්කුම් පටිච්ච රූපේ ඔන්නතන තියෙන වසවති දිවි ලෝකේ. ඕකේ ඔන්නෝ මාර්ගය අල්ලගන්න. ඔයා තමයි කිව්වේ ඇහැ මගේ කන මගේ නාසය මගේ භාගතුන් වහන්සේ. එහෙමයි. යම් කවුරුනේ ඇහෙන් කනෙන් නාසයෙන් මිදුනොත් එතනත් ඔබේද? නෑ. දැන් ඇහෙන් කනෙන් නාසයෙන් මිදුනා කියන්නේ එයා අන්ධෙක්ද? ලෝකේ පේන්නේ නැද්ද යන්න? පේනවා. මායාවේ භූමියෙන් මිදුනා. සක්කාය දෘෂ්ටිය දුරු කළා. මේ චක්කුම් පටිච්ච රූපේ උප්පජ්ජ චක්කු ඥාන කියන්නේ සක්කාය දෘෂ්ටිය සීලබ්බත පරමාසය විචිකිච්ඡා පැනෙන න්‍යාය. උතරයි ඔය. ඉතින් ඕක තෝරගන්න පුළුවන් නම් වැඩි එක. අමාරුද මේ ධර්මය? අමාරු නෑ මම නම් කියන්නේ. දැන් නම් බොහොම නිකම් අපි කියන කජු කනවා වගේ. එහෙම වෙන්න ඕනේ කියලා මම කියන්නේ. එච්චර සරලයි දැන්. එච්චර සරලව ඇහෙනවා දැන් මේක. නේද? ඉස්සර සතරහටිපට්ඨානේ වඩ ඉන්නෝ මේ සෝවාන් වෙන්න. කොහොමද වැඩි? චක්කුම් පටිච්ච රූපේ කියන භූමියේ ඇහැට පේන රූපේ අසුභය, සාරය, දුගතය, පිටිකුලයි සතර මහා ධාතුන් මේක හටගෙන තියෙන්නේ. මේ අතර හවුවේ සතර මහා ධාතුන්. නෑ අපි උගක් ඉස්සර එහෙම කිව්වා ඉතින්. එහෙම තනින් එන්න ඕන නැත්නම් මේක ගන්නත් අමාරුයි. පරණ දේශනාවගේ එහෙම තියෙනවා. එතනින් තමයි අපි එන්න ඕනේ ක්‍රමයෙන් මේක ඇතුළට යන්න ඕනේ. අපි මේ අද කතා කරන තැන අපිට අද සරල වුණාට නේද? ගානක් හදන හැටි ඉගෙන ගන්න කෙනාට සරලයි. නේද? අලුතෙන් ගිය කෙනෙකුට අමාරුම වැඩක් ඒක. ඔළුව අවුල් වෙනවා. ඒ වගේ වැඩක්. ඉතින් මේ ලෝකේ විශේෂුත් එහෙමයි. ඒක නිසා මේ විදිහට මේක හොඳට දැකලා හොඳ විචාරශීලීත්වයෙන් නුවණින් යුතුව විමසලා ලියා ගන්න ඕන ධර්මයක්. කොහොමද භාවනා කරන්න සිට ඒකාග්‍ර කරන්න යන්න එපා. මේ යන්නේ පංච උපාදාන ස්කන්ධයට කොට වෙනවා බලලා. නාම ධර්ම ටිකට කොට වෙනවා. ඒ පංච උපාදාන ස්කන්ධයට අයිති නැති පංච උපාදාන ස්කන්ධේ නිරෝධ වෙන මෙන්න මේ දහම් පරයය මතු කරගන්න හේතුඵල දහම. යම් සංඛාරයක් ඇති වුණොත් ඒක හඳුන්වනවා, ඒක දැනගන්නවා. මෙතන අන්ත නැහැ, දෘෂ්ටි නැති බව ඔබලගේ බුද්ධියට මෙතෙන්නේ. මෙතන නේද සිහිය පැවැත්වීමේ කියන කාරණාව මතු කරගන්න අපි ආරාධනා කරමින් අද දවසේ මේ කරපු දහම් දේශනාව අපි මෙතන නිමා කරනවා. සියලු දෙනාට උතුම් ප්‍රඥා පහළවි සෝවාන් සකදාගාමි අනාගාමි රහත් කෙනෙක් තරම් ඵලයකට පැමිණීම මේ මොහොතේම උතුම් නිවනින් සැනසෙන්න මේ ධර්ම උපකාර වේවා කියලා සාධනා කරනවා. මෙච්චර සම්ලෝක කියලා දීලා තේරෙන්නේ නැත්නම් ඊට හොඳට පින්දහන් ටිකක් කරගන්න. නේද? දැන් මේක අහන්න මේ භූමියට ආවේ දාන සීල භාවනා කියන ජීවිත පුණ්‍යක්‍රියාව නිසානේ. නැත්නම් මනුෂ්‍ය ජීවිතයක් ලැබෙන්නේ නැහැ නේ. මේකෙන් වටිනා කියන අවස්ථාවක් හම්බ වෙන්නේ නැහැ. පෙරේජෙක් කියලා කියන අට දුක්ඛක්ෂණ මේ ධර්මය අහන්න බැරි ස්ථාන 8ක් තියෙනවා. ඒ 8ම නෙවෙයි දැන් මෙතන තියෙන අපිට. මනුෂ්‍යකේ රූපයට නෙවෙයි. මනුෂ්‍යකින් බුද්ධියට මේක තේරුම් ගන්න පුළුවන්. නිරෝල් බුද්ධියට මනුෂ්‍ය කියන්නේ. මේකටයි කිව්වේ මනුෂ්‍යත්වයන් දුර්ලභම් කනකස් බෑ පියසුදින බලනවා වගේ කිව්ව ඔන්න ඔතනට. මොකද බුදුහාමුදුරුවෝ ඇති කාලේ මිනිස්සු උපදිනවා මේ ලෝකේ. ඒකල මිනිස්සු නෙවෙයි. ඒක විවහාරිතයි. ඉතින් ඒක නිසා මේ මනුෂ්‍ය ලෝකේ හඳුනගෙන මේකෙන් ගැලවෙන්න උත්සාහවත් වෙන්න, සෝවාන් වෙන්න, කොහොම හරි මේ මැරෙන කලින් මේ ජීවිතේ මේ විදියට භාවනා කරන්න නැතුව යෝනිසෝ මනසිකාරයෙන් බලන්න. කමන්නේ ඒ වචනේ පාවිච්චි කළා. යෝනිසෝ මනසිකාරය කියලා භාවනා කරනවා කියලා කිව්වත් කමන්නේ නැහැ. වචන වල අපි එල්ලෙන්නේ නැහනේ. නුවණින් බලන්න මේක. සිත ඒකාග්‍ර කරන වැඩ පිළිවෙලට යන්න දෙපා. විසිරෙන්න සිත විසිරෙන්න දෙන්න. ඒක දිහා නුවණින් බලන්න. සිත විසිරෙන්නේ චක්කුම් පටිච්ච රූපේ උප්පජ්ජ චක්කු ඥාන කියන තැනයි. ඔතනයි ආයතන හය කෘත්‍යයක් ඇති වෙන්නේ. සිත දකින්නකොට මේ හයම එක තැනකින් හම්බ වෙනවා පහක් වෙහිලා.